හොඳයි පින්වතුනි, කවුරුත් සාදුකාරයක් දීලා නමස්කාරය කියවන්න. නමස්කාරය කියවන්න පන්සිල් සමාදන් වෙන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි, ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි, တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි, တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි, တတိယံපි සංඝං සරණං ගච්ඡාමි. පානාතිපාතා වීරමණී සිකාපදං සමාදියාමි, අදින්නාදාන වීරමණී සිකාපදං සමාදියාමි, කාමේසු මිච්ඡාචාරා වීරමණී සිකාපදං සමාදියාමි, මුසාවාදා වීරමණී සිකාපදං සමාදියාමි, සුරාමීරය මජ්ජපමා දට්ඨාන වීරමණී සිකාපදං සමාදියාමි, සමන්තා චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා, සතමං මුනි රාජස් සුනන්තු සග්ග මුක්ඛදං, ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා, ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා, ධම්මසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. පළමු කොටම මේ සතියක් තුළ පැවැත්වෙන භාවනා වැඩසටහනට පැමිණි ඔබ සියලු දෙනාව අපි මේ ආයතන වෙනුවෙන්, කාර්ය මණ්ඩලය වෙනුවෙන් බොහොම සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. ඔබ යම් චේතනාවක් පිරිසිදු සිතක් ඇතුවයි මෙතනට පැමිණි, යමක් දැනගන්න තේරුම් ගන්න. මේ සංසාර ගමන දුකයි. ජාති ධම්ම, ජරා ධම්ම, ව්‍යාධි ධම්ම, මරණ ධම්ම නැති වෙන්නේ නැහැ ඉපදිනකම්. ඉපදුනොත් වයසට යනවා, මැරෙනවා, ලෙඩ හැදිනවා, දුක් විඳින්න වෙනවා. තමන් හිතුව දේ නොලැබ යනවා, නොසිතූ දේ සිද්ධ වෙනවා. මේ වගේ දේවල් ලෝකෙ පවතිනවා. ඒ පවතින්නේ මේ උපතක් ලැබූ නිසා. මේ උපතක් ලැබුණොත් එදා ඉඳන් මරණය දක්වා දුකයි. ඉතින් ඒක නිසා බුදුහාමුදුරුවෝ දේශනා කළා දෙපැත්තක්. පවත්තිතං අප්පතිවත්තියං ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ බුදුහාමුදුරුවෝ දෙපැත්තක් දුවතාවය විග්‍රහ කළා.
පවත්තිටන් අපපති අත්තියන්. පැවැත්ම තමා පාත්වාගනය ෑන. නැවැත්ම තමා නවතා තිත තැබීම. මෙ දෙපැත්ත තමා. පැවැත්ම කියන්නේ රාගය ප්‍රදේට ඇලීම දේශය අප්‍රියදේට ගැටීම ප්‍රියාප්‍රියාතර වැරදිසය මැනීම. මෙතුන තමා පැවැත්ම පාත්ම පාත්තාගෙනය. නැවැත්ම මේ රාගය දේශය මූහය හිටං අයින් කරනවා නවත්තනවා. ප්‍රදේට ඇලීම කරන්න උපෙක්කා සිටින් කටයුතුකට. අප්‍රියදයට ගැටීමක් ඇතිවෙන්න උපෙක්කා සිටින් කටයු. ප්‍රියාප්‍රියාතර මනින්න උපෙක්කා සිටක් ඇති වුණා. එතකොට උපෙක්කා සිටක් ඇති වෙනවා නම් හිතේ අනුසය උපදින්න. අනුසය උපදින්න. කර්ම බීජ සකස් වෙන්න. ඇතුළාන්තය තුළ ගති ඇති වෙන්න. ඇතුළාන්තය තුළ අධ්‍යාත්මය තුළ පුද්ගලයෙක් තුළ මෙවගේ ගති තුනක් ඇති වෙනවා. රාග ගතිය ප්‍රදේට ඇලීම, ද්වේෂ ගතිය අප්‍රියදේට ගැටීම, මෝහ ගතිය ප්‍රියාප්‍රියතර වැරදිසේ මැනීම. අයෝනිසෝ මනසකාරයෙන් කටයුතු කිරීම. මේ තුනම තමා මේ පැවැත්මට හේතුව. මේ පැවැත්ම දුකක්. බුදුහාමුදුරුවෝ කිව්වා මේ පැවැත්ම දුකක්. දුක කියන්නේ හේතුවක් නෙමේ ඵලයක්. මේක හොඳට ඔබ තේරුම් ගන්න ඕන සියලු දෙනා. දුක කියන්නේ ඵලයක්, හේතුව නෙමේ. දුකට මුල් වුණ, නිදාන වුණ, ප්‍රත්‍ය වුණ හේතුවක් තියෙනවා. හේතුව තමා ප්‍රියදේට ඇලීම හේතුවක්. තේසං හේතුන් තථාගතෝ ආහ. බුදුහාමුදුරුවෝ දේශනා කළා තේසං හේතුන්. මේ සම්බන්ධයක් ඇතිවෙන හේතු තුනක් බුදුහාමුදුරුවෝ දේශනා. ප්‍රියදේට ඇලීම කියන රාගයේ හේතුවකි, අප්‍රියදේට ගැටීම කියන ද්වේෂය හේතුවකි, ප්‍රියාප්‍රියාතර වැරදිසේ මැනීම හේතුවකි. පෘථග්ජන අසුතවත් ධර්මය නොදන්නා කවුරුත් ප්‍රියදේට ඇලෙනවා, අප්‍රියදේට ගැටෙනවා, ප්‍රියාප්‍රියාතර වැරදිසේ මිම්මක් කෝඩුවක් මානයක් හදාගෙන මනිනවා. එතකොට මේ ප්‍රියදේට ඇලෙනවා නම් තණ්හානුසය උපදිනවා. අප්‍රියදේට ගැටෙනවා නම් පටිඝානුසය උපදිනවා. ප්‍රියාප්‍රියතර වැඩසේ මනිනවා නම් අවිද්‍යානුසය උපදිනවා. අනුසය උපදිනවා නම් ඔබ මතුවටත් ඉදිරියටත් අනාගතයටත් නැවත යලි මතු උපදින්නට ඔබ කර්ම බීජ සකස් කරගන්න. ඒක ඔබයි කරන්න. වෙන කවුරුවක් කරලා දෙන එකක් නෙමෙයි. මේ විශ්වකර්මයෙක් සර්ව බලධාරී දෙවියෙක් නෙමෙයි මේක කරන්නේ. අම්ම තාත්තා නෙමෙයි මේක කරන්නේ. මහත්යන වුණ නෙමෙයි මේකට වර්ධිකාරය. තමන්මයි. ඒක නිසා තමන් හරියට තේරුම් ගන්න ඕන. තමන් තමයි මේ ධර්මය තේරුම් නොගෙන ප්‍රියදේට අන්තවාදී අන්තගාමී ලෙස ඇලෙන්නේ. අප්‍රියදේට තරහෙන්, මෛරයෙන්, ක්‍රෝධයෙන්, ඊර්ෂ්‍යාවෙන්, පටිගෙන් ගැටෙන්නේ. එතකොට උපේක්ඛා සිතක් නැහැ. එතකොට අර ප්‍රියදේට ඇලීමත් සමග අපේක්ෂා සිතක් ඇති වෙනවා. අපේක්ෂා. ඒ වගේම අර ප්‍රියාප්‍රියතර මයින්කොට ඒ හිතේ උපේක්ඛා සිතක් නැහැ, සාපේක්ෂයි. ඒ හිතත් සාපේක්ෂයි. ඒක නිසා එතන අනුසය උපදිනවා. පැවැත්ම පාත්තාගෙන යන්න හේතු වෙනවා. මේ පැවැත්ම ඔබ කල්පනා කරන්න ඕන අනවරාග්‍ර සංසාරේ හිතාගන්න බැරි තරම් අතීතයේ මහා බද්ධ කල්පයක් තුල ඔබ ඔය පැවැත්ම දිගින් දිගටම අද වෙනකම් පවත්වාගෙන ආවා. කොහේ හෝ මේ ගති 31 තුල, මේ තල 31 තුල ඔබ කොහේ හෝ කූඩුවක් හදමින් කූඩු හදමින් අර ගහකාරකම් ගවේෂන්තෝ ගවේෂණයක් කරලා ගහ කූඩුවක් ගෙදරක් හදාගෙන ඔබ අනරිය පරිශ්‍රණයක් කරමින් ඒ කූඩු හදා හදා අද වෙනකන් ආවා.
තව ඉදිරියටත් ඔබ ඔය අනර්ය පරිදේශනයක් කරන තාක්කල් අනර්ය පරිදේශනික කියන්නේ රාගයෙන් ද්වේෂයෙන් මෝහයෙන් කටයුතු කිරීම. ඒක රාගයෙන් ප්‍රියදේට ඇල්ලෙනවා නම් ඒක අනර්ය පරිදේශන. ලාභ පරිදේශන අනර්ය පරිදේශන අත්ථ ලාභ පරිදේශන අත්ථවාදී පරිදේශන මේ වගේ නොයෙක් වචන වලින් භාගදී භාෂාවේ බුද්ධ භාෂිතේ මේ අනර්ය පරිදේශනය විග්‍රහ කරලා තියෙනවා. ඒ වගේම ඔබ යම්කිසි අරිය පරිදේශනයක් කරන්න නම් නිකම් බෑ. අරිය පරිදේශනයක් කරන්න බෑ සාමාන්‍ය පෘථග්ජන පුද්ගලයෙකුට. අරිය පරිදේශනයක් කරන්න නම් මේකට හේතු දකින්න ඕන. හේතු තේරුම් ගන්න. හේතුම් පටිච්ච සම්භූතං හේතු බංගා නිරුජ්ජති. හේතු බංග කරන්න ඕන. බිඳලා දාන්න ඕන. නැවත හේතු කිව්වේ අර රාගයේ හේතුවකි, ද්වේෂයේ හේතුවකි, මෝහයේ හේතුවකි. මේ බුද්ධ දේශනාවේ හේතු තුනයි තියෙන්නේ. තේසං හේතුන් තථාගතෝ ආහ. තේසංචෝ නිරෝධෝ එවං වාදී මහා සමනෝ. එනිසා හේතු තුනයි තියෙන්නේ. ඔබ මේ පැවැත්ම තුළ අතරමං වෙලා දුක් විඳ විඳ නැවත නැවතත් ඉපදී ඉපදී කර්ම බීජ සකස් කර කර අනුසය උපද්දවා උපද්දවා තණ්හාවෙන් උපාදානය කරගෙන මේ ගමන යන්නේ ඔය හේතු තුන නිසාමයි. ඔය හේතු තුනම ඔබමයි තේරුම් ගත යුත්තේ. වෙන කෙනෙක් තේරුම් ගත්තට ඒකෙන් ඔබට වැඩක් නැහැ. ඉතින් ඒක නිසා ඔබ තුලයි ඔය ප්‍රිය දෙයට ඇලෙන ගතිය තියෙන්නේ. අප්‍රිය දෙයට ගැටෙන වැරදි ගතිය තියෙන්නේ. ප්‍රියා ප්‍රියාතර සංසන්දනය කළ වැරදිසේ මනින ගතියක් තියෙනවා. ගති තුන තමයි පෘථග්ජන අසුතත් පෘථග්ජන පුද්ගලයෙක් තුළ තියෙන්නේ. තිබුණේ ඔබ ගාව ඔය ගති තුන නොතිබුණා නම් ඔබ නිවන් දැක්කා. රාගක්කයෝ නිබ්බානම්, ද්වේෂක්කයෝ නිබ්බානම්, මෝහක්කයෝ කය කියන්නේ කපා දැම්මන. ඔය බැමි තුන කපා දැම්මන. දැන් මේ ගති තුන ඔබ හිතන්න ඕන මේක බානක්, බැම්මක්, ඈඳුත්තක්. මේක ඇඳුත්ත. ඇඳුත්ත කියන්නේ බානක්, බැම්මක්, ලණුවක් වගේ දෙයක්. ඔබව මේ ගමනට, මේ රිය ගමනට, මේ සංසාර ගමනට ඔබව ඈඳෙනවා. මේ ඈඳෙන්නේ ඔය ඇඳුතු තුනේ. රාග බැම්ම ඇඳුත්තක්, ද්වේෂ බැම්ම ඇඳුත්තක්, මෝහ බැම්ම ඇඳුත්තක්. ඔය ඈඳුතු තුන, ඔය බැමි තුන හදාගන්නේ වෙන කිසි කෙනෙක් නෙමෙයි. විශ්වකර්මයෙක්, බරලාරී දෙවියෙක්, අම්මා තාත්තා, ඔබගේ ස්වාමි පුරුෂ භාර්යාව, දරුවෝ, මුණුබුරෝ, නෑදෑයෝ, යාළුවෝ, හිතවත්තු කවුරක්වත් ඔබව ඔය ඈඳුතු තුන හදලා මේ සංසාර රිය ගමනට ඈඳලා බැඳලා තියන්නේ නෑ. එතකොට මේ ඈඳුතු තුනේ නිර්මාතෘ ඔබ, ඔය ඈඳුතු තුන කපන්න පුළුවන් වෙන්නේ ඔබට. වෙන කාටවත් කපන්න බෑ. මොකෝ ඔය හදාගත්තේ ඔබනේ, නිර්මාණය කරගත්තේ ඔබනේ. ඉතින් ඒක නිසා බුදුහාමුදුරු කිව්වේ එකයි, අත්තාහි අත්තනෝ නාතෝ කොහි නාතෝ පරෝසය. වෙන කාටවත් බෑ පර පුද්ගලයෙකුට, බාහිර පුද්ගලයෙකුට ඔබේ බැමි තුන කපන්න. ඔය බැමි තුන ඔබ තේරුම් ගන්නා තාක්කල් මේ බැමි තුන හැදෙන්නේ කොහොමද? මේ රාග බැම්ම අර තණ්හානුසය නිසා හැදෙනවා. ඔය ද්වේෂ බැම්ම අර පටිඝානුසය නිසා හැදෙනවා. අර මෝහ බැම්ම ඔය අවිද්‍යානුසය නිසා හැදෙනවා. එතකොට මේක ඔබ පළමු පාඩම හැටියට ඔබ තේරුම් ගත යුතුයි. මේකට එහෙම වග කිය යුතු බාහිර පුද්ගලයෙක් නැහැ. බාහිර බලවේගයකට මේක නැති කරන්නත් බෑ. ඔබමයි මේක නිර්මාතෘ. ඔබටමයි මේක කවද හරි කපලා අයින් කරන්න පුළුවන්. රාගක්කයෝ, ද්වේෂක්කයෝ, මෝහක්කයෝ කරන්න පුළුවන්. වෙන කාටවත් බෑ. ඒ අය ඒක කරගත්තොත් ඒ අය බුද්ධ බවට පත් වෙනවා. බෞද්ධරා දැමුවන් බවට පත් වෙනවා. ඉතින් ඒක නිසා හැම කෙනෙක්ම තේරුම් ගන්න ඕනේ
මේ සංසාර රියගමනට බැඳෙන්නේ මේ බැම්ම දිගටම බැඳි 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 අර මහා බද්ධ කල්පය වගේ බැඳි බැඳි ආවේ බද්ධ වෙන්නේ මේක නොදන්නා නිසායි. මේක තේරුම් නොගත්ත නිසායි. බුදුහාමුදුරුවෝ මේකට කිව්වා දුක්ඛේ අඥාන. දුක්ඛ සමුදයේ අඥාන. දුක්ඛ නිරෝධේ අඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය අඥානං. හතරම අඥාන. සමුදේ නිරෝධ කරන්න දන්නේ නැහැ. ඒක නිසා යම්කිසි කෙනෙක් සමුදය නිරෝධ කරන්න දන්නවා නම් ඒ පුද්ගලයා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්ත කෙනෙක්. සමුදය වෙන්නේ ඔබ ඒක නොදන්නා නිසා. ඒක තියෙන භයානකකම වරද එකෙන් ඔබ බැඳෙන බව සම්බන්ධයක් ඇති වෙන බව ඔබ මේ දුක් පැවැත්මට බැඳෙන බව ඈඳෙන බව ඔබ දන්නේ. හැබැයි තව එකක් තියෙනවා. මේක තමයි මේ සමුදය වෙන හැම අවස්ථාවකම ප්‍රියදේට ඇලීම නිසා සමහර විට අප්‍රියදේට ගැටීම නිසා ඔබ යම් ආස්වාදයක් සුවයක් සහනයක් ලබනවා. හැබැයි ඒක ඒ ආස්වාදය ආමිෂ සුවයක්. ඒක නිරාමිෂ සුවයක් නෙමෙයි. ඒක ආමිෂ සුවයක්. දැන් එතකොට බුද්ධ දේශනාවේ මේ සුඛ සුව සුභ සුචි දෙකක් කිව්වා. එකක් ආමිෂ සුවය එකක් නිරාමිෂ සුවය. එතකොට අසුතවත් පෘථග්ජන පුද්ගලයෙක් තුළ තියෙන්නේ ලබන්නේ අත්විඳින්නේ ආස්වාදනය කරන්නේ මේ ආමිෂ සුවය. අසුතවත් කිසිම පුද්ගලයෙකුට මේ නිරාමිෂ සුවය කියන එක ගැන කිසිම අදහසක් තේරුමක් දැනීමක් නැහැ. ආමිෂ සුවය දන්නවා. හැබැයි ආමිෂ සුවය දිගටම පවත්වන්න බෑ. නවත්ත ගන්න බෑ. ආමිෂයක් තියෙනවා ලෝකෙ. ඔබට අපි හිතමු ඔබ බලාපොරොත්තු වෙනකොට ඔබ අර රුපියල් 20 ගානේ ගෙවලා ස්විප් ටිකට් ගන්නවා. අර ගන්නකොට ඔබේ බලාපොරොත්තුවක් තියෙනවා. ඔබට කොයි වෙලාවෙ හරි ස්විප් ටිකක් ඇදුනොත් ඔබට ඒක ආමිෂ සුවයක් තියෙනවා. හැබැයි ඔය ආමිෂ සුවය සදාකාලිකව පවතින්නේ නැහැ. දැන් අර ස්විප් ටිකට් එක ඇදුණු මොහොතේ පටන් ඔබට ඇති වෙන්නේ යම් වෙනසක්. බයක්, බරක්, බැම්මක්. මේ ස්විප් ටිකට් එක ඇදුනහම මේ ස්විප් ටිකට් එකෙන් ඇදිච්ච සල්ලි ආණ්ඩුව බදු ගහයිද, හොරු එයිද, තව යාළු මිත්‍රයෝ ණයකාරයෝ තව නොයෙක් අය ඉල්ලගෙන ආපහු වෙනවා. එතකොට ඔබට මේක ආරක්ෂා කරගන්න වෙනවා. ඔබට එතකොට තව මේකට නොයෙකුත් දේවල් කරන්න වෙනවා. එතකොට ඔබ අර පැවැත්මට බැඳිනවා. අර ආමිෂ සුවය ඔන්න ආකාරයේ බරක්, බයක්, බැම්මක්, බලයක් කියලා හිතුවට බැඳීමකට රැට වෙනවා. මේක තමයි ධර්මතාවය. මේක ධර්මතාවයක්. ඒක නිසා ඔබ මේ හැම තැනකම කොමාරි උගුලකට අහු වෙනවා. උගුලකට අහු වෙන හරියට තවත් පොඩි උදාහරණයක් මං කිව්වොත් මේක පැහැදිලි කරන්න ඕන නිසා, අර මාළුවෙකුට අපි ඇමක් බිලී කොක්කක ඇමුණලා දානවා. එතකොට මාළුව දැක්කා ඇම හොඳ කෑමක්, රසවත් කෑමක්. මාළුව කල්පනා කරේ මේක පැත්තෙන් පැත්ත කොටලා ටිකෙන් ටික කන්න නෙමෙයි. ගොටා මාළු ඉන්නවා. මාළුව එක පාටම මේක එකටම ගිල්ලා. හැබැයි මාළුවට අර දුක්ඛේ අඥානං සමුදය අඥානං දුක නිරෝධේ අඥානං දෙන නැති නිසා, තේරුමක් නැති නිසා මාළුව එකටම බිලී කොක්ක ගිල්ලා උගුලට අහුණා. දැන් ඉතින් ඒකට දැන් විඳවන්න වෙනවා, දුක් විඳින්න. මේ වගේ තමයි සියලු දෙනා. හැබැයි මාළුව ටිකක් මොලේ තිබුණා නම් මාළුව
අර බිලිකොක්ක තියෙන ඇම පැත්තෙන් පැත්ත කොටලා ටික ටික කනවා. නමුත් එච්චර ඉවසීමක් නැහැ මාළුවට. ඒ මෝඩකම් නිසා, අඥානකම් නිසා මාළුව එකටම මේක ගිලිනවා. අහුණා උගලට. ඔබත් වෙන්නේ මේකමයි. ඔබටත් වෙන්නේ මේකමයි. ඒක නිසා මේ පංචස්කන්ධය උපාදානය කරගත්තොත් අර මාළුවට වෙච්ච දෙයමයි ඔබටත් සිද්ධ වෙන්නේ. මේ පංචස්කන්ධයම, පංචස්කන්ධය කියන්නේ කොටස් පහකින් යුතු දෙයක්, රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පහක්. මේ පහ සියලු තැන්වල, සියලු දේවල, සියලු අවස්ථාවල තියෙනවා. මේ ලෝකේ තියෙන සියලු සංකතවල මේ පංචස්කන්ධයේ කොටස් පහ තියෙනවා. මේ කොටස් පහම ඔබට පරිහරණය කරන්න, භාවිතා කරන්න, පාවිච්චි කරන්න පුළුවන්. ඒවා නැතුව බුදුහාමුදුරන්ටවත් ජීවත් වෙන්න බෑ. ජීවිතයක් පවත්වාගෙන යන්න බෑ. උලන් හුස්ම ගන්න ඕන, වතුර බොන්න ඕන, දානි වළඳන් ඕන, සිවුරු අඳින්න ඕන. මේ සියලු දේ ඔය ආපෝ තේජෝ වායෝ පඨවි කියන මහා භූත හතරෙන් යුත් රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පංචස්කන්ධය. පංචස්කන්ධය අර මාළුව උපාදානය කළා වගේ, කරගත්තා වගේ, මේ අසුචාත් පුතක් යන පුද්ගලයොත් මේ පංචස්කන්ධයම උපාදානය කරගන්නවා ගෙඩිය පිටින් තණ්හාවෙන්. මොකද තමන්ගේ කරගන්න, මගේ කරගන්න. ඒතන් මම ඒසෝ අමස්මි, ඒසෝ මේ අත්තාට. එතකොට උගුලට අහුණා, අර මාළුව උගුලට අහුණා වගේ. ඔබ උපාදානයට අහුණා නම්, උපාදානය කරගත්ත නම් ඒක තණ්හාවට, තණ්හාව නිසයි වුණේ. තණ්හාවයි උපාදානයයි එක තමයි යන්නේ. තැනක හාවීම තණ්හාව. තණ්හාවෙන් උපාදානය කරගත්ත නම් අර අනුසය තුනම උපදිනවා. තණ්හානුසය, පටිඝානුසය, අවිද්‍යානුසය තුනම උපදිනවා. එතකොට ඔබ තුළ මතුවට උපදින්නට අර යායන් තණ්හා පෝනෝ භවිකා තත්‍ර තත්‍රාභිනන්දනී එත සියයටිදං කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා තුනම උපදිනවා. ඒක තමයි ප්‍රතිඵලය. ප්‍රතිඵලය එතකොට ඔබයි මේ කලේ. ඉතින් ඒක නිසා මේ පංචස්කන්ධය වෙන් කළා තේරුම් ගන්න ඕන. පංචස්කන්ධ උපාදානය තමා දුක. දැන් අර බුද්ධ දේශනාවේ තියෙන ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ මේ ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛා, මරණම්පි දුක්ඛා, පියේහි විපයෝගෝ, අපියේහි සම්පයෝගෝ, යම්පි ඉච්ඡන්න ලබති තම්පි දුක්ඛා, සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා. පංචස්කන්ධේ දුකයි කිව්වේ නැහැ කොහෙවත්. කවුරුත් කියලා නැහැ බුදුහාමුදුරුවෝ, බුද්ධ ශ්‍රාවකෙක් පංචස්කන්ධේ දුකයි කියලා කිව්වේ. පංච උපාදානස්කන්ධා දුක්ඛා. මේක හොඳට තේරුම් ගන්න ඕන. ඒ නිසා ඔබ හුස්ම ගත්තොත්, වතුර බිව්වොත්, කෑම කෑවොත්, ඇඳුමක් රෙද්දක් ඇඳුවොත්, තව ගයක් හිසට වහලා තියෙනවා නම් සිව්පසය, සියලු දේ පරිහරණය කරන්න ඔබට අයිතියක් තියෙනවා උපාදානය කර නොගෙන. බුදුහාමුදුරුවොත් මේ සිව්පසයම උපාදානය කර නොගෙන භාවිතා කළා, පරිහරණය කළා. ඒකෙම වරදක් නැහැ. ඒක වරදක් වෙන්නෙත් නැහැ, වරදකුත් නැහැ. මොකෝ මේ සිව්පසය මේ ආපෝ තේජෝ වායෝ පඨවි සමන්විතයි. ඒ සිව්පසයම චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලාන ප්‍රත්‍ය සියලු දේ පරිහරණය කරන්න අයිතියක් තියෙනවා. හැබැයි තව කොන්දේසියක් ණය නොවී පටිසංකා යෝනිසෝ මනසිකාරය. මේක පැවිදි අයට විතරක් නෙමේ. මේ සිව්පසය ගිහි, පැවිදි, ස්ත්‍රී, පුරුෂ, බාල, මහලු කාටත් ඔය සිව්පසය පරිහරණය කරන්න, පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා, අයිතිකක් තියෙනවා. හැබැයි අසුතවත් පුතග්ජන පුද්ගලයෝ මේ පංචස්කන්ධය පරිහරණය කරන්නේ, භාවිතා කරන්නේ තණ්හාවෙන් ඒක උපාදානය කරග. ඒතං මම ඒසෝ හමස්මි, ඒසෝ මේ අත්තාට. එක මමක, මමකොට, මගේකොට, මගේ සන්තකයේ අයිතියේ පවත්වන්න පුළුවන්, නවත්ත ගන්න පුළුවන් කියන වැරදි තීරණයක්. නමුත් ආර්ය ශ්‍රාවකයා ධර්මය දන්නා ආර්ය ශ්‍රාවකයා ඒක ඒතං මම ඒසෝ හමස්මි,
ඒ සෝමේ අත්තාති කිය ගන්නේ නෑ. නේතං මම නේසෝ අහමත්මි න මේසෝ අත්තාති. එතකොට උපාදානයක් නෑ. හැබැයි පරිහරණයකට පාවිච්චි කරන භාවිතාගන උගලට අහුවෙන්න. ඒක නිසා මේ පැවැත්ම තුළ ස්වභාව ධර්මය තුළ ඔබ දැනගත්තත් නොදැනගත්තත් ඔබව මේ පැවැත්මට බැඳ තබන ඈඳල තබන උගුල් නිතරම අර මාර්යාගේ උතාරය. මාර්යා තමයි මේ උගුල් අටවන්. මාර්යා උගුල් අටවල තියෙන ඔබව අල්ලගන්න ඔබ ඒ මාර්යාගේ සන්තකයට අයිතියට පාලනයට ගන්න. ඒක නිසා ඒක ඔබ හොඳට තේරුම් ගත යුතුයි. මේ පැවැත්ම තුළ ඔබ යම් ආකාරයක ධර්මය දන්නා කෙනෙක් නම් ඔබ ඔය උගුලට අහුවෙන්න. ඔය තණ්හාවක් ඇති කරගන්න. ඔය ද්වේෂයක් ඇති කරගන්න. ද්වේෂයෙන් කටයුතු කරන්න. මෝහයෙන් කටයුතු කරන්න. ඒ නිසා රාගයයි ද්වේෂයයි තියෙනවා නම් ඒ පුද්ගලයා තුළ මෝහය ඇති වෙනවා. රාගයයි ද්වේෂයයි නැත්නම් මෝහය නැති වෙනවා. මේකත් තේරුම් ගන්න. එතකොට මෝහය තියෙන තාක්කල් මිනිසෙක් වුණත් දෙවියෙක් වුණත් බ්‍රහ්මයෙක් වුණත් තිරිසන්තෙක් වුණත් භූතේ පෙරේතෙක් නිරිසතෙක් වුණත් මෝහය තියෙනවා නම් රාගය ද්වේෂය ඒ පුද්ගලයා තුළ ක්‍රියාත්මක වෙනවා. රාගය ද්වේෂය ක්‍රියාත්මක වීමත් සමඟ මෝහය ක්‍රියාත්මක වෙනවා. මෝහය තියෙන තාක්කල් රාගයෙන් ද්වේෂයෙන් කටයුතු කරනවා. මේක අඤ්ඤා මඤ්ඤයි. මේක අඤ්ඤා මඤ්ඤයි. අන්‍යෝන්‍ය වශයෙන් ඒ දෙක ක්‍රියාත්මක වෙනවා. මේක හරියට කරත් එක අර කරත්ත රෝ දෙක ගරාදි තුනක් තියෙනා වගේ මේ තුන රාගය ද්වේෂය මෝහය එකටම යන තුනක්. රාගයයි ද්වේෂයයි තියෙනවා නම් මෝහය උපදිනවා. මෝහය තියෙනවා නම් රාගයයි ද්වේෂයෙන් කටයුතු කළ නැවත මෝහය උපදිනවා. මේක තමයි ඒක නිසා ඔබ තේරුම් ගන්න ඕනේ ඔබට පුළුවන්කම තියෙනවා මේ රාගයත් ද්වේෂයත් හොඳට තේරුම් අරගෙන අර රාගයෙන් මිදෙන්නට අසුභය අනුපස්සනා කරන්න ඕන. ද්වේෂයෙන් මිදෙන්නට මෙත්තානුස්සතිය අනුපස්සනා කරන්න ඕන. ඒ දෙකෙන් මිදෙන්නට මරණානුස්සතිය බුද්ධානුස්සතිය අනුගමනය කරන්න ඕන. ඒක පිළිබඳව අපි ඉස්සරහට ඉදිරියට තව බොහෝ දේ ඔබට පැහැදිලි කරන්නට බලාපොරොත්තු වෙනවා. මේ සතියක් තුළම ඔබගේ හිත පිරිසිදු කරගන්න. දැන් තව එක කාරණයක් ඔබට තේරුම් ගන්නට පුළුවන් විදිහට කියන්න ඕන. මේ පැවැත්ම තුළ ඔබගේ හිත කිලුට වෙනවා. රාගයෙන් කිලුට වෙනවා, ද්වේෂයෙන් කිලුට වෙනවා, මෝහයෙන් කිලුට වෙනවා. මේ කිලුට වෙනවා ටික කෙලෙස් කියලා. කළු ධර්ම කියලා. කළු ධර්ම කන්නම් ඒ වගේම සුක්කම් දෙකෙන්ම කිලුට වෙනවා. සුදු ධර්මවලිනුත් කිලුට වෙනවා, කළු ධර්මවලිනුත් කිලුට වෙනවා කියලා බුදුහාමුදුරුවෝ අංගුත්තර නිකායේ චතුත්ථක නිපාතේ විග්‍රහයක් කරලා තියෙනවා. ඒක නිසා ඔබ පින්කමක් කරලා පුණ්‍යාභිසංකාරයක් කරලා යමක් පතුවොත් ප්‍රාර්ථනා කරොත් ඉල්ලුවොත් එතකොටත් ඔබේ හිත කිලුට වෙනවා. මොහෙන් කිලුට වෙනවා. ඒ වගේම ඔබ ප්‍රිය දෙයට ඇලුනත් කිලුට වෙනවා, අප්‍රිය දෙයට ගැටුනත් කිලුට වෙනවා, ප්‍රියාප්‍රිය අතර මැන්නත් කිලුට වෙනවා. එහෙනම් පුඤ්ඤාභිසංකාර, අපුඤ්ඤාභිසංකාර, අනිඤ්ඤාභිසංකාර තුනෙන්ම හිත කිලුට වෙනවා, අපිරිසිදු වෙනවා. හිත කිලුට වීම නවත්ත ගන්න තමයි හිත පිරිසිදු කරගන්න ඕන. ඔබ මේ භාවනාවක් කරන්නේ ඔබ සියලු දෙනා භාවනා වැඩසටහනකට සහභාගී වෙන්න ඇවිල්ලා තියෙන්නේ. ඔබට මෙතෙක් කල් උගන්වලා තියෙන්නේ මේ හිත දියුණු කරගන්න ඕන, වර්ධනය කරගන්න ඕන, සංවර්ධනය කරගන්න ඕන, හදා ගන්න ඕන, වඩා ගන්න ඕන, හිත දියුණු කරගන්න ඕන. එහෙමකුත් තියෙනවා. එහෙම භාවනාවකුත් තියෙනවා. නමුත් බුදුහාමුදුරුවන්ගේ භාවනාව හිත දියුණු කරගන්න, හදාගන්න, වඩාගන්න, සංවර්ධනය කරගන්න නෙමේ, හිත පිරිසිදු කරගන්න. සචිත්ත පරියෝ දපන. සචිත්තය තමන්ගේ සිත පූර්ණ වශයෙන් පාරිශුද්ධත්වයට පිරිසිදු බවට පත් කරගන්න. ඒක නිසා ඔබ තේරුම් ගත යුතුයි ඔබ භාවනා කරන්නේ
ඔබේ හිත පිරිසිදු කරගන්න. ඔබට බෑ තව කෙනෙකුගේ හිත පිරිසිදු කරන්න. කොහොම බෑ? පිරිසිදු කරන මග පාර පිළිවෙත ප්‍රතිපදාව බුදු කෙනෙක් කියනවා. හැබැයි බුදුහාමුදුරන්ට බෑ තව කෙනෙකුගේ හිත කිලුටු කරන්නත් බෑ, පිරිසිදු කරගන්නත් බෑ, කරලා දෙන්නත් බෑ. ඉතින් ඒක නිසා ඔබට පුළුවන්කම තියෙනවා, ඔබට ශක්තියක් තියෙනවා, ශක්තියක් ලැබෙනවා ඔබේ හිත පිරිසිදු කරගන්න. ඔබේ හිත පිරිසිදු කරගන්න නම් ඔබ යම් යම් කමටහන් වඩන්න ඕන. මේ සතර කමටහන් වඩන්නෙම මෙත්තානුස්සති, අසුභානුස්සති, මරණානුස්සති, බුද්ධානුස්සති, චතුරාරක්කා සතර කමටහන් වඩන්නෙම හිත දියුණු කරගන්න, හදාගන්න, වර්ධනය කරගන්න නෙමේ, හිත පිරිසිදු කරගන්න. හිත පිරිසිදු කරගන්න. හිත පිරිසිදු වුණොත් ඒක මෝහය නැති වෙනවා. කිලුටු වූ සිතෙන් විඥාණයෙන් කටයුතු කරනවා. අඥාන වෙනවා, විඥාණයෙන් කටයුතු. හිත පිරිසිදු වුණොත් ප්‍රඥාව මතු වෙනවා. ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විද්‍යා උදපාදි, අලෝකෝ උදපාදි, සංවත්තන්ති කියන තත්ත්වයට පත් වෙනවා. ඒක නිසා ඔබ සියලු දෙනා කල්පනා කරන්න ඕන, ඔබ මෙතෙක් මේ සංසාර ගමනේ ඔබේ හිත පිරිසිදු කරන්න ඕන කියලා හිතුවේ නැහැ. ඔබේ හිත කිලුටු වෙන්නේ කොහොමද කියලාත් ඔබ හිතුවේ නැහැ. ඔබ දැන් හිතන්න ඕන ඔබේ හිත කිලුටු වෙන්නේ, කෙලෙස් සහිත වූ සිතක් බවට පත් වෙන්නේ කොහොමද? මොන වගේ වැඩ කළොත්? ඔබේ හිත නික්ලේශී සිතක් බවට පත් වෙන්නේ, නික්ලේශී සිත තමයි පිරිසිදු වූ සිත. නික්ලේශී සිතක් බවට පත් වෙන්නේ කොහොමද? ඔබ නික්ලේශී සිතක් බවට පත් කරගන්න පුළුවන් නම් ඔබේ හිතේ කළු ධර්ම නැහැ, කෙලෙස් ධර්ම නැහැ, අනුසය උපදින්නේ නැහැ. අනුසය උපදිනවා නම් ඒ සිත කෙලෙස් සහිත වූ සිතක්. අනුසය න අනුසයති නම් ඒක නික්ලේශී සිතක්. ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න ඕන. ඔබ භාවනා කරන්නේ, සිල් රකින්නේ, දන් දෙන්නේ හෝ වෙනත් පින්කම් කරන්නේ හෝ වෙනත් යහපත් පිරිසිදු දෙයක් කරන්නේ කියන්නේ හිතන්නේ, සියලු දේ ඔබ කළ යුත්තේ ඔබේ හිත පිරිසිදු වෙන දේ කරන්න. සචිත්ත පරියෝදපන. හැබැයි බුදුහාමුදුරුවෝ මේ සචිත්තය පූර්ණාසයෙන් පිරිසිදු කරගන්න නම් දෙපැත්ත දෙතාව. සබ්බ පාප පස්ස කරන්න ඕන, කුසල අස්ස කරන්න ඕන. පාප පස්ස, කුසල අස්ස, කුසල අස්ස උපසම්පද. මේ දෙකම කරන්න ඕන. මේ දෙකම අවශ්‍යයි. එකක් විතරක් හරියන්නේ නැහැ. එතකොට ඔබගේ හිත පිරිසිදු වෙනවා නම් ඒක සේවිතබ්බා සේවිතබ්බා කියලා සූත්‍රයක් දේශනා කළා. බුදුහාමුදුරුව මේක මග පාර පිළිවෙත පෙන්වලා දුන්නා. අපි ඔබට හෙටන මේ අනිද්දා උදේට මේ කරුණ කියා දීලා සේවිතබ්බා සේවිතබ්බා සූත්‍රයත් දේශනා කරන්න කියා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා ඔබ මේ භාවනා කරන්නේ කළ භාවනාවක නිරත වෙන්නේ, ඔබ සීල සමාදන් වෙන්නේ, සීලයක පිහිටා කටයුතු කරන්නේ, දන් දෙන්නේ, පින්කම් කරන්නේ, මේ සියලු දේ කරන්නේ ඔබේ හිතේ පූර්ණ පාරිශුද්ධතාවය ඇති කරගන්න. ඔබට හැබැයි බෑ තව කෙනෙකුගේ හිත පිරිසිදු කරගන්න. පිරිසිදු කරගන්නා ක්‍රමය කියා දෙන්න පුළුවන් බුදු කෙනෙකුට, බුද්ධ ශ්‍රාවකයෙකුට, ධර්මඥානයක් තියෙන කෙනෙකුට කියන්න කරන්න පුළුවන්. මෙන්න මෙහෙම කළොත් පිරිසිදු වෙනවා, මෙන්න මෙහෙම නොකළොත් කිලුටු වෙනවා. ඔය දෙක තමයි කියන්නේ. ඒක නිසා ඔබ දැනගන්න ඕන ඔබේ හිත කිලුටු වෙන හැටි. කිලුටු වුණොත් ඔබට දුක් විඳින්න වෙනවා, හතරපාය යන්න වෙනවා, වෙන මොකක්වත් නිසා නෙමෙයි. කොච්චර පින්කම් කළත් හිත කිලුටු වුණොත් කෙලෙස් සහිත නම් මරණ මොහොතේ යම් ආකාරයක අර මහා කම්ම විභංග සූත්‍රයේ මේවා දේශනා කළා. චූල කම්ම විභංග සූත්‍රයේ මේවා දේශනා කළා.
ඒක නිසා කොයි තරම් පින්කං කළත් දැන් අසෝක රජ්ජුරුව දුටුගමන් රජ්ජුරුව මේ වගේ පින්කං කළා බොහෝ පින්කම් කළා. නමුත් යම් කිසි හේතුවක් නිසා මරණ මොහොතේ අකුසල් සිතක් ආවා. අර හතර අපායකට කියන්න සිද්ධ වුණා. ඒක නිසා ඒවා ත්‍රිපිටකෙත් පස්සේ ලියපු පොත්වලත් ඉතිහාසෙත් මේවා තියෙනවා. එහෙම ඒවා සිද්ධ වෙලා. ඒක නිසා ඔබේ සිත පිරිසුදු නම් ඔබේ හිතේ මරණ මොහොතේ හෝ කිසිම කෙලෙස් සිටවිල්ලක් එන්නේ නැහැ. එන්න බෑ. ඇයි පිරිසිදු පිරිසිදු. හැබැයි හිත අර වගේ පූර්ණාසයෙන් පිරිසිදු නැත්නම් කොයි මොහොතේ හෝ මරණ මොහොතේ හෝ අර චුටි සිත කිරුළු වෙන්න පුළුවන්. එක්ක පොඩි උපාදානයක් එන්න පුළුවන්. එක්ක පොඩි ද්වේෂයක් වෛරයක් ක්‍රෝධයක් මානයක් මෝහයක් එන්න පුළුවන්. ඔක්කොයි මොකක් ආවත් හිතේ කිරුටු බවක් තියෙනවා නම් ඒ වගේ ඒවා එනවා. හැබැයි හිත පිරිසිදු නම් කීයටවත්ම මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා අලෝභ ද්වේෂ මෝහ මිසක් රාග ද්වේෂ මෝහ එන්න බෑ. මාන දිට්ඨි අවිද්‍යාව එන්න බෑ. ඒක නිසා ඔබ ඔබේ හිත පිරිසිදු කර ගැනීම තමයි මේ භාවනාවදී කරන්නේ. තේරුම් ගත යුතුයි මේක. ඔබ පිරිසිදු කරගත්තොත් ඔබේ හිත ඔබට නිවන් දැකීමට ඒක අනිවාර්ය වශයෙන් උපකාර වෙනවා. කාටවත් ඔබේ නිවන වහන්න බෑ ඔබේ හිත පිරිසිදු නම්. ඔබට ප්‍රියදේට ඇලෙන්නේ හිත පිරිසිදු නම් උපේක්ෂිතෙන් අඩ කරනවා. අප්‍රිය දේට ගැටෙන්නේ තරහ ගන්න තරහ යන්නේ තරහ එන්නේ තරහ වෙන්නේ නැහැ තරහෙන් කටයුතු කරන්නේ නැහැ. ඒ වගේම මෝහයෙන් කටයුතු කරන්නේත් නැහැ හිත පිරිසිදු නම්. එහෙමනම් ඒක නික්ලේශී සිතක්. එහෙමනම් ඒක උපේක්ඛා සිතක්. එහෙමනම් ඒක සම්මාදිට්ඨියටපත් වූ සිතක්. එහෙමනම් සමුදය නිරෝධ කරන්නට දන්නා සිතක්. මේක හොඳට කල්පනා කරලා තේරුම් ගත යුතු ධර්මතාවයක්. හොඳයි. දැන් අපි ඔබට අද පටන් අද හවස මේ පටන් ගත්තා හිත උදේ අනිද්දා උදේ ලබන සිකුරාද හවස වෙනකන් ඔබට මේ ත්‍රිපිටක ධර්මයේ බුද්ධ දේශනාවේ නිර්මල ත්‍රිපිටක ධර්මයේ තියෙන සූත්‍ර ධර්ම ගණනාවක් 20ක් විතර මතු කරලා අරගෙන ඔබට මේ ධර්මය ඔය ඔබේ හිත පිරිසිදු කරගන්න. පිරිසිදු කරගත්තොත් ඔබට තියෙන යහපත, කිලුටු වුණොත් ඔබට තියෙන අයහපත පෙන්වලා දෙන්න බලාපොරොත්තු වෙනවා. හිත පිරිසිදු කරගන්න ආකාරය තමයි භාවනාව කියන්නේ. ඒක නිසා මේක හොඳට තේරුම් අරගන්න උත්සාහ ගන්න. අද අපි එක සූත්‍රයක් පළමු කොටම විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබට මේ කහපාට පොතක් දීලා තිනවා සමනාරණ විහරණ බුද්ධ භාවනා කියලා මේ වගේ පොතක්. මේ පොතේ තියෙනවා සූත්‍ර ධර්ම ගණනාවක්. අපි මේ සියලු සූත්‍ර ඔබට දේශනා කරනවා, ඔබට කියා දෙනවා, පෙන්වනවා පැහැදිලිව. මේකේ තියෙනවා සූත්‍රයක් අක්කන සූත්‍රය කියලා, අටවෙනි සූත්‍රය 101 පිටේ ඉඳන් 104 පිට දක්වා අක්කන සූත්‍රය. අද අපි බලාපොරොත්තු වෙනවා මේ අක්කන සූත්‍රය ඔබට ටිකක් විග්‍රහ කරන්න. මොකද්ද මේ අක්කන අසමය? මේක මාගදී භාෂාවේ වචන දෙකක්, අක්කන අසමය. මේක විරුද්ධ වචන දෙකකුත් තියෙනවා. කන සම්පatti නිවනට උපකාර වන වචන දෙක, නිවනට බාහිර නිවනට බාධක වචන දෙක අක්කනෝ අසමියෝ. අසමියෝ කියන්නේ අපි සිංහලෙන් කියන අසමජ්ජාති කියලා. අපි සිංහලෙන් වචනයක් කියන අසමජ්ජාති කියලා. ඒ අසමත් වෙන්නේ නිවන. නිවනට සමත් නැහැ ඒ පුද්ගලයා. ඒක නිසා කන කිව්වේ මේ කැපිය යුතු අර බැමි තුන කපන්න දන්න පුද්ගලයා කන
සම්පatti දෙකම තේරුම් ගන්න. ඒක නිසා බුදුහාමුදුරුව ජීවත් වෙලා හිටිය කාලෙම මේ බුද්ධ ශ්‍රාවකයන් අතර ප්‍රශ්නයක් ගැටලුවක් ආවා මේ කන සම්පත්තිය පිළිබඳව. එදා බුදුහාමුදුරුව කරුණු කීපයක් කිව්වා මේ මගපල් ලබන්නන් නිවන් දකින්නන් සසර දුකෙන් සදහටම මිදී නිදහස් වෙන්න නම් අවශ්‍ය මනුස්සත්ව ප්‍රතිලාභයක් ලබන්න ඕන, පතිරූපදේශයක උපත ලබන්න ඕන, පතිරූපදේශ වාසෝච පුබ්බේතගත පුඤ්ඤතා ශක්තිය තියෙන්න ඕන, කන සම්පත්තිය ලබන්න ඕන, පරමපෛත්‍රි සීසත් ධර්මය ශ්‍රවණය කරන්න ඕන. කරුණු හතරයි. එතකොට මේ කන සම්පත්තිය කියන එක වචන දෙකක්, කන එකක් සම්පත්තිය එකක්. කන සම්පත්තිය ලබන්න ඕන. මේක මේ කරුණු හතර බුදුහාමුදුරුව පැහැදිලි කළා. මෙදා හිටිය ඒ බුදුහාමුදුරුවන්ගේ කාලේ හිටිය යම් යම් බුද්ධ ශ්‍රාවකයන්ටත් පැවිදි හෝ ගිහි හෝ භික්ඛු කිව්වහම සිව්වනක් පිරිසම උපාසක උපාසිකා භික්ඛු භික්ඛුනි සිව්වනක් පිරිසටම තමා බුදුහාමුදුරුව මේ ආමන්ත්‍රණය කළේ. මේ අය එදා කතා කළා, සාකච්ඡා කළා, කන කිච්චෝ ලෝකෝ කන කිච්චෝ ලෝකෝති භික්කවේ අසුතවා පුතුජ්ජනෝ භාසති නොචකෝසෝ ජානාති කනංවා අක්කනංවා. මේ මාගදී භාෂාවේ මේක කිව්ව බුදුහාමුදුරුවා. එදා හිටපු ඒ අසුතවා පුතුජ්ජනෝ අසුතවත් පුතග්ජන පුද්ගලයෝ මේක නොචකෝසෝ ජානාති කනංවා අක්කනංවා. මේ කන සම්පත්තිය පිළිබඳව දැනීමක් තිබුණේ නැහැ. ඒ ගමන බුදුහාමුදුරුවන්ගෙන් ඇහුවා මොකද්ද කොහොමද මේ කන සම්පත්තිය ලබන්නේ, කන සම්පත්තිය ලබන්න බැරි කොහොමද කියලා. බුදුහාමුදුරුව මෙතෙන්දී මේ කන සම්පත්තිය ලබන්න බැරි අවස්ථා අටක් පිළිබඳව දේශනා කළා. ඔබත් මේක හොඳට තේරුම් ගත යුතුයි. එතකොට මේ කන සම්පත්තිය ලබන්නම ඕන මගපල් ලබන්න. කන කියන්නේ කපා දානවා. කය කියන්නේ ඒ කැපීම කරනවා. කීන කියන්නේ ඒක කපලා අවසන් කරනවා. කීනාශ්‍රයන් වහන්සේ කීනා ජාති කීනම් පුරාණං. ඒක කන කියන එකේ අර කපල ඉවරුණාට පස්සේ තමා කන කීන වුණා. ඉතින් ඒක නිසා මේ කැපිය යුතු බැමි තුන හරියට තේරුම් ගන්න ඕන, කපන මාර්ගය තේරුම් ගන්න ඕන. ඒක තමයි කන සම්පත්තිය. මේ බැමි තුන කපන්න, කෙලෙස් බැමි තුන, රාග බැම්ම, ද්වේෂ බැම්ම, මෝහ බැම්ම තමයි කෙනෙක්ව සසර ගමනට මේ දුක් පැවැත්මට බැඳිලා තියෙන්නේ. මේ බැමි තුන කපෙන්න ගන්න තමයි මේ ගැහුවේ. එතකොට බුදුහාමුදුරුව එදා මේ බැමි තුන කපන්න බැරි පුද්ගලයෝ අවස්ථා අටක් විග්‍රහ කළා. අට්ටි මේ භික්කවේ අක්න අසමයා බ්‍රහ්මචරි වාසය. බ්‍රහ්මචරි වාසය කියන්නේ අරහත් උන්වහන්සේට කියන බ්‍රහ්මචරි වාසය. එතකොට අරහත් තත්ත්වයට පත් වෙලා මගපල ලැබලා මේ කන සම්පත්තිය ලබන්න බැරි අවස්ථා අටක් තියෙනවා කියලා බුදුහාමුදුරුවෝ විග්‍රහ කළා මේ සූත්‍රයේ. පළවෙනි එක, ඉද භික්කවේ තථාගතෝච ලෝකෝ උප්පන්නෝ හෝති අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝක විදු අනුත්තරෝ පුරිස ධම්ම සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවා. මේ බුදුගුණ නමේ කිය අය කියලා ඊට පස්සේ කියනවා ධම්මෝච දේශීයති. මේ ධර්මය දේශනා කරනවා. තථාගතයන් වහන්සේ ලෝකයට බුද්ධත්වයට පත් වෙලා මේ තථාගතයන් වහන්සේගේ ලක්ෂණ තමා මේ කිව්වේ. අර තථාගතෝච ලෝකෝ උප්පන්නෝ හෝති අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝක විදු අනුත්තරෝ පුරිස ධම්ම සාර්ථි සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවා. මේ බුදුගුණ මේ බුදුගුණ කියලා මේ තත්ත්වයේ ඉන්න ඒ උත්තමයන් වහන්සේ ධම්මෝච දේශීයති, ධර්මය දේශනා කරනවා. ඕප සමිකෝ උපක්‍රම සම්‍යක් ප්‍රයෝග සහිතව මේ පැවැත්මෙන් මිදෙන්න පරිනිබ්බානිකෝ පූර්ණ වශයෙන් බැමිතුනෙන් මිදී නිදහස් වෙන්න
ඒ වගේම සම්බෝධගාමි. සම්බෝධගාමි කියන්නේ කෙලෙස් මුල් තුන සහ මුලින්ම උදුරා දාන්න සුගතප්ප වේදිතෝ. මේ පැවැත්ම තුළ ලෞකික සුගතියට පත් වෙන. පැවැත්ම තුළ ලෞකිකවත් ලෝකෝත්තරවත් සුගතියට පත් වෙනවා. ඒක සුගතප්ප වේදිතෝ. මෙහෙම තත්ත්වයකට බුදුහාමුදුරෝ බුද්ධත්වයට පත් වෙලා මේ ධර්මයේ දේශනා කරනකොට අයංජ පුද්ගලෝ යම්කිසි පුද්ගලයෙක් නිරයන් උප්පන්නෝ හෝති. නිරයන් උප්පන්නෝ හෝති. නිරය කිව්වේ මේ යම් මේ තල 31ක් තුළ ඔබ මම මේ සියලු දෙනා අනන්ත වාරයක් නිරේ අතීතයේ ඉපදිලා තියෙනවා. ඒ නිරේ ඉපදුන කිසිම කෙනෙකුට මෙකන සම්පත්තිය ලබන්න බෑ. අකනු අසමියු බ්‍රහ්මචර්ය වාසය. අරහත්ත්වයට පත් වෙන්න උපකාර වන කන සම්පත්තිය ලබන්න බෑ. නිරය කිව්වේ මේ සත්වය උපදින තැනක්, මේ පොළොව යට, ඒ වගේම මහා මුදේ මහා ජලාශවල, අර මරියානා ආගාධය වගේ ආගාධවල කෝටි ප්‍රකෝටි ගණන් සත්ව ඉන්නවා. මේ පොළොව යටත් කෝටි ගණන් සත්ව ඉන්නවා. ඒ අය උපදින්නෙත් පොළොව යටමයි, ජීවත් වෙන්නෙත් පොළොව යටමයි, මැරෙන්නෙත් එතනමයි. අර මුහුදෙත් එහෙමයි. මරියානා ආගාධවල අගේ ආගාධවල ලක්ෂ ගණන් කෝටි ගණන් සත්ව ඉපදෙනවා, ජීවත් වෙනවා, එතනම මැරෙනවා. ඔය කිසි සත්වෙකුට, ඔය නිරේ කියන සත්තුන්ට උඩට ඇවිල්ලා මේ හිරේලිය හිරුවෙලිය වාතාශ්‍රය ආග්‍රහණය කරන්න බෑ. එයා ඉන්නේ අර පොළොව යට හෝ ජලය යට. එයට බුදුමන අහන්න බෑ. කන සම්පත්තිය ලබන්න බෑ. කන සම්පත්තිය ලබන්න නම් පරතෝගෝෂිය ප්‍රත්‍ය බුදුබණ ඇහෙන්ඩු අහන්ඩු නැතුව බෑ. ඒක නිසා නිරි සත්තුන්ට, නිරය සත්තුන්ට ඒගොල්ලන්ට ඉරේලියට එන්නත් බෑ, ආග්‍රහණය කරන්නත් බෑ ඉරේලිය වාතය. ඒ නිසා ඒ අය නිරේ කෝටි ගණන් ඉන්නවා. ඔබත් හිටියා, මමත් හිටියා, ලක්ෂ වාරයක් ඉන්න ඇති අපි අතීතේ. ඔය නිරි සත්තු වෙලා නැවත කොහොමහරි මොන වාසනාවකට හෝ පුබ්බේටගත පුණ්‍යතා ශක්තිය නිසා අද ඔබ සියලු දෙනා මනුස්සත්ව ප්‍රතිලාභෝ පරම දුර්ලභෝ කියන තත්ත්වයට පත් වෙලා ඉන්න. කරන සම්පත්තිය ලබන්න සුදුසු තත්ත්වයක ඉන්නවා. ඊළඟට එක පළවෙනි එක නිරයේ උපන්නොත් කරන සම්පත්තිය ලබන්න බෑ. නැවත ඔබ බැරි වෙලාවත් මොන හේතුවක් නිසා හෝ නිරයට ගියොත් ඔබට නැවත කන සම්පත්තිය ලබන්න බැරි වෙනකොට ඔබ පත් වෙනවා. එකෙන් ඔබ මිදෙන්න ඕන. ඒකයි මේකේ තේරුම. ඊට පස්සේ දෙවෙනි අවස්ථාව පුණ්‍යච පරම්පීක වේ තථාගතෝ චලෝක. මෙහෙම ලෝකේ බුදු කෙනෙක් බුද්ධත්වයට පත්ලා ධර්මයේ දේශනා කරනකොට යම් කිසි පුද්ගලයෙක් අයංච පුද්ගලෝ තිරච්චීන යෝනින් උප්පන්නෝ හෝති. තිරච්චීන යෝනිය ඉපදුනා. දැන් මෙතන මේ සත්වයන්ම පුද්ගලයන්ව කොටස් දෙකකට බෙදුවා. සිරස්ව තිරස්ව. තිරච්චීන යෝනි කියන්නේ පොළොවට සමාන්තරවයි මොළේ තියෙන්නේ, මනස තියෙන්නේ, අර ක්‍රියාත්මක වෙන්නේ. එතකොට දැන් ඔය ඉන්න සත්තු දැන් මිනිස්සයාගේ මොළේ තියෙන්නේ හිස මුදුනේ සිරස්ව. ඒ පුද්ගලයාට මේ කියන දේ මෙනෙහි කරන්න හිතන්න පුළුවන්. නමුත් දැන් අපි ගම්මුකෝ බල්ලෝ බලල්ලෝ හරක් ඔය කබරයෝ තලගොයි නයි ගැරන්ඩි වේයෝ කූම්බි මේ වගේ මාළු කුරුල්ලෝ මේ බොහෝ සත්තුගේ මොළේ තියෙන්නේ පොළොවට සමාන්තරව තිරස්ව. ඒකයි ඇයට තිරස්චීනය ඕනි කිව්වේ. එහෙම තිරස්ව තියෙන කෙනෙකුට ඒ තිරස්චීන බවෙන් මිදෙන කාක්කල් කවදක්කත් කන සම්පත්තිය ලබන්න බෑ. මේකයි තේරුම. කන සම්පත්තිය ලබනවා කියන්නේ මගපල් ලබන. මගපල් ලබන්න බෑ. ඒක නිසා මේ තිරස්චීන යෝනියක ඔබත් අනන්ත අප්‍රමාණ කාලයක් ඉපදෙන්නේ නැති ජීවත් වෙන්නේ නැති ආයි ඔබ කවද හරි තිරස්චීන යෝනියක ඉපදුනොත් තිරස්ව තිසන්ව සිංහල වචනේ තිරිසන්
නමුත් මාගදී බුද්ධ වචනේ තිරස්චීනේ ඕනි. ඒ කියන්නේ තිරස්ව මුලය පිහිටන් පොළොවට සමාන්තර බිම්බර ගතිය. එයාට කන සම්පත්තිය ලබන්න බෑ. එයාට කීයටවත් ධර්මයේ තේරුම් ගන්නත් බෑ. මොකද මනස සිරස්ව තියෙන්න ඕන මේ ධර්මය අහලා මේකේ හොඳ නරක තේරුම් අරගෙන කළ යුතු කරණීය ධර්ම නොකළ යුතු අකරණීය ධර්ම දෙක දෙපැත්ත තේරුම් ගන්න. තේරුම් ගන්න බෑ ඒ අයට. අර තිරස්චීනේ ඕන් තියෙන අයට ඒක තේරුම් ගන්න බෑ. ඒක දෙවෙනි කොටස. තුන්වෙනි කොටස පුනිජ පරම්භිකවේ අයංච පුද්ගලෝ පෙට්ටි විෂයන් උප්පන්නෝ හෝති. පෙට්ටි විෂය කිව්වේ පේ වෙලා ඉන්නවා අනුන් දෙන පින ලබා ගන්න. එයාට පින්කමක් කරගන්න බෑ. එයායි විසින්ම දැන් ඔබ මනුස්සය හැටියට ඔබට පින්කමක් කරගන්න පුළුවන්. නමුත් මේ පෙට්ටි විෂය කියන එක තවත් වචනකින් කියනවා පරදත්තූප ජීවීන්. පරදත්තූප ජීවීන් කියන්නේ අනුන් දෙන පිනෙන් යැපෙන අය. පර කියන්නේ අනුන්. දත්ත දෙන පිනෙන් යැපෙන අය. එතකොට අනුන් දෙන පින ඉල්ලගෙන ඒ පින ඉල්ලගන්න පේ වෙලා ඉන්න පුද්ගලයෝ පෙට්ටි විෂය. දැන් අපි කිව්වොත් භූතයෝ කියලා කොටසක් ඉන්නවා. පේතයෝ කියලා කොටසක් ඉන්නවා. මිත්‍යා දෘෂ්ටික දෙවිදේවතාවෝ එහෙම කොටස් ඉන්නවා. එයට පින්කමක් කරගන්න බෑ. ඒ අය අනුන්ගෙන් අනුන් දෙන පින බලාපොරොත්තුවෙන් පේ වෙලා ඉන්නවා. එය පෙට්ටි විෂය. මේ පෙට්ටි විෂය උපදුනොත් පේට විෂය එහෙමනම් පරදත්ත උපජීවීන්ට මේ කිං කුසල ගවේසි කිං සත්‍ය ගවේසි දෙකක් තියෙනවා. ඔබට මිනිස්සෙකුට කිං කුසල ගවේසි කිං සත්‍ය ගවේසි දෙකම තේරුම් ගන්න පුළුවන්. දෙකම කරන්න පුළුවන්. දෙකම කරන්න බෑ අර පෙට්ටි විෂයේ ඉන්න අයට. මොකද කුසලයක් කරන්න බෑ. ඒගොල්ලන්ට පින් ලබා ගන්න විතරයි පුළුවන්. පින් ලබා ගන්න පේ වෙලා ඉන්න එක. ඒකයි පෙට්ටි විෂය කිව්වේ. ඒකයි පරදත්ත උපජීවීන් කිව්වේ. එයාට පිනක් කරගන්නත් බෑ. කුසලයක් කරගන්නත් බෑ. ඒක තේරුම් ගන්නත් බෑ. ඒ නිසා අක්කනෝ අසමයෝ. ඒ නිසා කන සම්පත්තිය ලබන්න බෑ. ඒ පේටයන්ට භූතයන්ට මිත්‍යා දෘෂ්ටික දෙවිදේවතාවන්ට රූපී බ්‍රහ්මයන්ට. එයාට බෑ. ඒ තුන්වෙනි කොටස. ඊට පස්සේ හතරවෙනි කොටස ඊට වඩා ටිකක් හුඟක් ඔබට වැදගත් බලවත් දෙකක් හතරවෙනි කොටස පුනිත පරම්භිකවේ අයංච පුද්ගලෝ අඤ්ඤතරං දීඝායුකං දේවනිකායන් උප්පන්නෝ හෝති. මේක මේ බුද්ධ වචනය. බුදුහාමුදුරුවෝ කිව්වේ දීර්ඝායුෂ ඇති දේවනිකායක ඉපදුනොත් ඒ පුද්ගලයාටත් කන සම්පත්තිය නැහැ. ඔබ අහලා තියෙනවනේ අර හිත මිස කය නැති බඹලෝ සතරක කියලා. ඒ දීර්ඝායුෂ දේවනික. ආකාසානඤ්ඤායතනේ, ආගිඤ්ඤානඤ්ඤායතනේ, විඤ්ඤාණඤ්ඤායතනේ, නේව සංඥා නා සංඥායතනේ. දැන් ඔය භාවනා මධ්‍යස්ථාන වලද ඔය භාවනා කරන බොහෝ දෙනෙක් අරූපී ධානයක් ලැබුවොත් මෙතෙන්නයි මෙතනයි නවතින්නේ. අද ඔය භාවනා මධ්‍යස්ථාන වල ලංකාවේ ලෝකේ කොහෙ තිබුණත් අර එදා අචීත තවුසා අර උද්දකරාම පුත්‍රාලාර කාලාම මේ අය අර අතෙන්ටයි ගියේ. ඔය මේ කියන තැන්ටයි ගියේ. මේ දීර්ඝායුෂ දේවනිකා. එදා බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත්වෙන අවස්ථාව වන විට මේ ජම්බුද්දීපේ බුදුන් උපන් දේශයේ සියලු දෙනා ආගම් හැට ගානක් තිබුණා. හැට ගානම කල්පනා කරේ මේ දීර්ඝායුෂ දේවනිකායකට යන්න. එතන තමා විමුක්තිය දැක්. එතන තමා හැබැයි බුදුහාමුදුරුවෝ කිව්වා මේ දීර්ඝායුෂ දේවනිකායකට යන්නේ මේ අසඤ්ඤ තලයකට යනවා. මෙතන අකනෝ අසුමිය. ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න ඕන දෙයක්. මේ දීර්ඝායුෂ දේවනිකායකට ගියොත් බුද්ධ කල්ප හතක් යනකම් බුදුවරු හත් නමක් බුද්ධත්වයට පත් වෙලා ඒ කාල පරාස හතක් අවසන් වෙන තුරු ඒ අයට එච්චර දීර්ඝායුෂයි. ඒකයි දීර්ඝායුෂං දේවනිකායන් කිව්වේ. ඒ දීර්ඝායුෂ එතකොට බුද්ධ කල්ප හතක්ම නිවන ප්‍රමාද වෙනවා. නැවත ඒක ඉවර වෙලාවට පස්සේ ආයි
කොහේ ඇයිද කියන්න බෑ. ඒක නිසා මේ මිනිසෙක් වෙලා ඉපුණු වෙලාවේ මේ අරූපී ධ්‍යාන වඩලා අනාර්ය ධ්‍යාන අරූපී ධ්‍යාන වඩලා බ්‍රහ්මත්වයට එහෙම නැත්නම් දීර්ඝායුෂ දේවනිකායකට ගියොත් එතන කන සම්පත්තිය නෑ අක්කනෝ අසමියු. මේක මේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු දේ නැතුව මං කියන දේ යන්නේ මේ ත්‍රිපිටකේ තියෙන දේ. දැන් නමුත් අද වෙන විට බොහෝ භාවනා මධ්‍යස්ථානවල අර දෙව් සැප රජ සැප කෙලවර නිවන් දකින්න තමා අද ප්‍රාර්ථනා කරන්න ඉල්ලන්නේ. ඒ නිසා ඔය භාවනා මධ්‍යස්ථානවල කොහේ හෝ පොඩි අර්ධීමක් හෝ වෙලා අරූපී අනාර්ය ධ්‍යානයකට පත් වුණොත් එහෙම ලබනවා, එහෙම වෙනවා, වෙච්චා ඉන්නවා. අර අක්නෝ අසමියෝ කල්ප කාලාන්තරයක් අර අසිත තවුසට වගේ සිද්ධ වෙච්ච දේ. අසිත තවුසයි ඇඬුවේ ඇඬුවේ අසිත තවුසා තුන් කල් දක්නා නුවණක් තිබුණා. බුදුහාමුදුරුව බුද්ධත්වයට පත් වෙන බව දැක්කා. හැබැයි බුදුහාමුදුරුව බුද්ධත්වයට පත් වෙනකොට අසිත තවුසගේ ආයුෂ ඉවරයි. මිය පරලොව ගිහිලා ඉපදෙන්නේ නේව සංඥානාසඤ්ඤ යතනේ. ඒකක් දැක්කා. එතෙන්දී මේ අක්කනෝ අසමියෝ ඒකක් දැක්කා. ඒ නිසා ඇඬුවා. හැබැයි බේරෙන්න විදියක් නැහැ, ක්‍රමයක් නැහැ. ඇයි බුදු කෙනෙක් බුදු වෙලා නැහැ? බුද්ධ ධර්මය අහන්න බෑ. බුදුහාමුදුරන්ගෙන් මේ ධර්මය අහන්න බෑ. ඇහුනේ නැහැ. ඒක නිසා ඇඬුවා. වෙන කරන්න දෙයක් නැහැ. ඒක නිසා මේ දීර්ඝායුෂ දේවනිකායන් කියන එක අර බ්‍රහ්මාගමේ බ්‍රහ්මජාල සූත්‍රය ආගම්වල බොහොම ගරුකොට ගුරුකොට සැලකුවා. ඒව තමයි නිවනකොට සැලකුවේ. නමුත් බුදුහාමුදුරුව මේ දීර්ඝායුෂ දේවනිකාය එකක්වත් යහපත් තැනක් හැටියට නෙමේ අක්කන අසමය කන සම්පත්තිය නොලබන තැනක් හැටියටයි විග්‍රහ කළේ, විස්තර කළේ. එනිසා අබුද්ධෝත්පාද කාලයක එහෙම වුණත් මේ බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තියෙන බුද්ධෝත්පාද කාලයක කිසිවෙකුත් මෙවන් දීර්ඝායුෂ දේවනිකායකට උපදින්නටවත් කල්පනා නොකළ යුතුයි. මේ මනුස්සත්ව ප්‍රතිලාභය තමයි පරම දුර්ලභ කියන එක තේරුම් ගත යුතුයි. ඉතින් ඒක නිසා දැන් කරුණු හතරක් කිව්වා, අවස්ථා හතරක් කිව්වා. මේ හතර අපායම කිව්වා, සතර අසඤ්ඤ තලයම කිව්වා මේ තලවලින්. ඒක නිසා දැන් ඊගාවට තව කරුණු හතරක් කියනවා. මේ කරුණු හතරම මිනිස්සෙක් වෙලා ඉපදුන අවස්ථාව. දැමිතෙක් කිව්වේ මිනිස්සෙක් වෙලා ඉපදෙන්නේ නැති අවස්ථාව. මිනිස්සෙක් වෙලා වැරදි වැඩක් කරලා ඒ තැන්වල ඉපදුණා. දැන් ඊගාවට කියන්නේ පුනිත පරම්භිකවේ අයංජ පුද්ගලෝ පච්ඡන්ති මේසු ජනපදේසු පච්ඡා ජාතෝ හෝති. ප්‍රත්‍යන්ත ජනපදයකම මිනිස්සෙක් වෙලා ඉපදුනත් ඒ පුද්ගලයාටත් කන සම්පත්තිය ලැබෙන්නේ නැති අවස්ථාවක් තියෙනවා. මේ පස්වෙනි එක කොයි වෙලාවේද? සෝච හෝති අවිඤ්ඤාතාරේසු මිලක්කේසු යත්ත නත්ති ගති බිකුණම් බිකුණීනම් උපාසකම් උපාසක. මිනිස්සෙක් වෙලා ප්‍රත්‍යන්ත ජනපදේ එහෙමනම් පතිරූප දේශයකම ඉපදිලා වාසය කළත් ඒ පුද්ගලයාට යත්ත නත්ති ගති බිකුණම් බිකුණීනම් උපාසකම්. නත්ති ගති මේ බික්කු බික්කුණී උපාසක උපාසිකා ගති නැත්තම් ඒ පුද්ගලයාට ඒත් කන්න සම්පත්තිය ලබන්නේ. දැන් බික්කු කියන්නේ භව කය කරන්න. රාග භව, ද්වේෂ භව, මෝහ භව කපාදමිය හැකි, කපාදමිය යුතුයි කියන ගතිය, දැනුම, දැක්ම, නිවැරදි තේරුම ඇතුව භව කය කිරීම තමයි බික්කු බික්කුණි. ආසව කය කිරීම උප ආසවක් කය. උපාසක කියන්නේ ආසවක් කය කරන්න ඇප කැප වෙලා කටයුතු කරන පුද්ගලයා උපාසක. ගිහියෙකුට ගිහිය පිරිමි ගැහෙනු දෙගොල්ලන්ටම ආසව කය කරන්න පුළුවන්, භව කය කරන්න පුළුවන් බික්කු බික්කුණි. එනිසා බික්කු බික්කුණි කියන්නේ භව කය කරනවා. රාග භව, ද්වේෂ භව, මෝහ භව. රාගක්කයෝ, ද්වේෂක්කයෝ, මෝහක්කයෝ ආසව කය කරන්න කටයුතු කරන්න පුළුවන් හිට පිරිසිදු කරගෙන උපාසක උපාසිකා කිව්වේ ඒකයි. ඉතින් ඒ හතරම ගති හතරක්, නිවනට උපකාර වන ගති හතරක්, පිට පිරිසිදු වෙන ගති හතරක්. එහෙම ගති යත්ත යථාපරිදි නත්ති ගති, එහෙම ගතියක් නැත්නම් ඒ පුද්ගලයා පතිරූප දේශයකම ඉපදුනත් පතිරූප දේශ වාසෝච වුණත් මේක හරියන්නේ නැහැ.
එනිසා කන සම්පත්තිය ලබන්නම් මේ ගති තේරුම් අරගෙන මේවා අරාග ගතියෙන් ද්වේෂ ගතියෙන් මෝහ ගතියෙන් මිදී නිදහස් වීම තමයි අර බිකු බිකුණී උපාසක උපාසිකා වෙන්නේ. එහෙමනම් කන සම්පත්තිය දෙකම ලැබලා මගපල් ලබන්න පුළුවන්. ඒක පළවෙනි එක මිනිස්සෙක් වෙලා ඉපදුණා. දැන් බොහෝ අය මිනිස්සෙ වෙලා ඉපදිනවා. මධ්‍ය මණ්ඩලෙම ඉපදිනවා. පතිරූපදේශෙම ඉපදිනවා. බුදුහාමුදුරුව මේ ලෝකේ මේ මීටලය කොටස් තුනකට බෙදුවා. එකක් පතිරූපදේශය, දෙක සුණාපරන්තය, තුන අපරාපරන්තය. එනිසා සුණාපරන්ත අපරාපරන්ත පතිරූපදේශ කියලා කොටස් තුනකට බුදුහාමුදුරුව බෙදුවා. ඒ කාලේ අද හැබැයි අද ඊට වඩා වෙනස්. මොකද අද ඕනෙම කෙනෙකුට පැය ගානක් තුල මේ රටට හෝ මේ බුද්ධ දේශයට එන්න පුළුවන්කම තියෙනවා. එදා බෑ. එදා එහෙම අර අපරාපරන්තය අර අපරදේශයේ ඉඳන් මේ පරදේශේ ඉඳන් අපරදේශයට එන්න එදා පහසුකම් තිබුණ නෑ. සුණාපරන්තයයට කොහොමත්ම නිවන් දකින්න පුළුවන් කමක් නෑ. ඒ ඉපදෙන්නේ මිනිස්සු වෙලා සුණාපරන්තේ. ඒක අර පුන්නම මහා පුන්නම සූත්‍රයේ තියෙන සුණාපරන්තේ අයට ධර්මයක් තේරුම් ගන්න බෑ. එහෙම කොටසක් ඉන්නවා. නමුත් පතිරූපදේශයක මිනිස්සු ඉපදිනවා. නමුත් මේ පතිරූපදේශයේ ඉපදෙන අයටත් මේ ගති නත්ති ගති බික්කුණම් මේ තත්වයට පත් වෙන්නේ නැත්නම් කන සම්පත්තිය ලබන්න බෑ. අක්කනෝ අසමියෝ අබ්‍රහ්මචර්ය වාසයි. එකයි තේරුම් ගන්න ඕන. ඊළඟට මිනිසෙක් වෙලා ඉපදුනත් ඊගාව හයවෙනි කාරණේ පුනිට වරම් බික්කවේ අයංච පුද්ගලෝ මජ්ජිමේසු ජනපදේසු පච්චා ජාතෝ හෝති. පතිරූපදේශයක මධ්‍ය මණ්ඩලයේම ඉපදුනත් සෝච හෝති මිත්‍යා දෘෂ්ටිකෝ විපරීත දස්සනෝ. ඒ පුද්ගලයාගේ දැක්ම මිත්‍යා දෘෂ්ටියක් නම් විපරීත දර්ශනයක් නම්. මේක විපරීත දර්ශනයක් කියන්නේ වැරදි දැක්මක්. මේ ධර්මයේ පිළිබඳව මේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ පිළිබඳව විපරීත දර්ශනයක් නම් ඒක නිවන් දකින්න බැරි මිත්‍යා දෘෂ්ටිකෝ වෙනවා. ඒ වගේම මිත්‍යා දෘෂ්ටි නම්. හැබැයි හොඳට තේරුම් ගන්න ඕන මොකද්ද මේ මිත්‍යා දෘෂ්ටිය කියන්නේ. ඔබ ඉගෙනගෙන තියෙන මිත්‍යා දෘෂ්ටියයි මේකේ තියෙන මිත්‍යා දෘෂ්ටියයි දෙකක්. දැන් ඔබ දහම් පාසලේ හෝ ඉස්කෝලේ පිරිවෙනේ හෝ උගන්ලා තියෙන ඉගෙනගන්නේ මිත්‍යා දෘෂ්ටිය කියන්නේ බුද්ධාගංකාරයෙක් නෙමෙයි නම් ක්‍රිස්තියානි නම් කතෝලික නම් මුස්ලිම් නම් හින්දු නම් හෝ වෙනත් ආගමක නම් ඒ පුද්ගලයා මිත්‍යා දෘෂ්ටිකයි. ඔබ බුද්ධාගමේ නම් ඔබ මිත්‍යා දෘෂ්ටික නෑ. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. මිත්‍යා දෘෂ්ටික කියන්නේ ඒක නෙමෙයි. මේක හොඳට තේරුම් ගන්න ඕන. මිත්‍යා දෘෂ්ටික කියන්නේ නත්ති දින්නම් මේ දුන් දේ ඵලයක් නැහැ කියලා හිතන බෞද්ධයෝ ඉන්න ඕන තරම්. ඔය දීලා වැඩක් නැහැ. ඔයන් අපිට වැඩක් නැහැ. අපි ඕක කාලා බීලා හොඳට ඉන්න ඕන. ඒක නිසා ඔය තියෙන දේ කාලා බීලා හොඳට බීලා ජීවත් වෙන්න ඕන කියලා ඉන්නවා. ඒක ඒ පුද්ගලයා නත්ති දින්න. ඒ වගේම නත්ති හිටන් නත්ති උටන් මේ ලැබූ දේ තමන්ට යම් ආකාරයක මේ පුබ්බේතගත පුඤ්ඤතා ශක්තියෙන් ලැබුණ බව තේරුණගත් පුද්ගලයා. ඒ වගේම නත්ති සුඛ දුක්ඛට්ඨානං කම්මානං ඵලං. මේ කර්මඵලය විශ්වාස නොකරන පුද්ගලයා. තමන් කම්ම කියන්නේ තමන් කරගත්ත දෙයි තමන්ට මේ උරුම වෙලා තියෙන. තමන් මේ ඵල විපාක හැටියට විඳින්නේ තමන් කරගත්ත දෙයක්. කම්ම ඵල මේක විශ්වාස නොකරන පුද්ගලයාත් මිත්‍යා දෘෂ්ටිකයෙක්. ඒ වගේම නත්ති අයන් ලෝකෝ නත්ති පරෝ ලෝකය. එලවක් නැහැ, මෙලවක් නැහැ, පරලොවක් නැහැ. එහෙම හිතනා ඉන්නවා. ආයි අපි මේ මිනිස්සු වෙලා ඉපදෙනවා මේ ජීවිත කාලේ විතරයි ඉපදෙන්නේ. අපි කොහෙවත් ඉඳලා ආවෙත් නැහැ, කොහෙවත් යන්නෙත් නැහැ. එලවකුත් නැත, මෙලවකුත් නැත කියන පුද්ගලයෝ ඉන්නවා. එහෙම හිතනවා. හැබැයි බුද්ධාගම කියලා උපන්න සාතිකේ තියෙනවා. එක්ක අම්මලා තාත්තලා ඔක්කොම බුද්ධාගම. හැබැයි ඒ පුද්ගලයොත් නත්ති පරවල අයන් ලෝකෝ නත්ති පරව ලෝකෝ. ඒ වගේම නත්ති මාතා නත්ති පීතා මේ මව පියා පිළිබඳව විශ්වාසයක් ගන්න. ඒ මේ සංසාර ණය ගැන දිනුවක් තියෙනක විශ්වාස ගන්න.
ඒක පිළිබඳව යුතුකම් වගකීම් ඉටු කරන්න නැති පුද්ගලයෝ නත්ති මාතා නත්ති පීඨා ඒවට උපකාර කරන්න නැති පුද්ගලයෝ. ඒ වගේම නත්ති සත්තා ඕපපාතික මේ ඕපපාතිකව උපදින භූතය පිරේතෝ දෙවිදේවතාව බ්‍රහ්මයෝ එහෙම කොටසක් දකින්නත් නෑ බලන්නත් නෑ. ඒ නිසා එහෙම සත්වය කොටසක් ඉන්නයි කියලා විශ්වාසයක් නෑ. එයත් මිත්‍යා දෘෂ්ටික පුද්ගලයෝ. ඊටත් වඩා නත්ති ලෝකයේ සමන රස්සමන බ්‍රාහ්මණ මේ නිවන් මඟ කියා දෙන නිවන් මඟට උපකාර වන ධර්මය නිවැරදිව දේශනා කරලා මේ මඟ පෙන්වන මඟ පාදා දෙන ඇහැ පාදා දෙන සස්සමන බ්‍රාහ්මණා පිළිබඳව විශ්වාසයක් නැති පුද්ගලයෝ ඉන්නවා. ඒ ගැන නොදන්නා අය ඉන්නවා. මේ සියලු දෙනා ඔය මිත්‍යා දෘෂ්ටිකයෝ. ඒ මිසක් මේ බුද්ධාගමේ කියලා උපැන්න සාතිකයේ තිබුණත් නැතත් ක්‍රිස්තියානි ආගමේ තිබුණත් මුස්ලිම් ආගමේ තිබුණත් ඒ පුද්ගලයා මේ කියන කාරණා නැත්නම් ඒ පුද්ගලයා මිත්‍යා දෘෂ්ටිකයි විපරීත ලක්ෂණයි දෙකම තියෙනවා. ඒ පුද්ගලයාටත් කන සම්පත්තිය ලබන්න බෑ. අක්කනු අසමය ටික නිසා ඒකට හුඟම්ම බලවත් මේ අක්කනු අසමෝ වෙන්න අර මිත්‍යා දෘෂ්ටික විපරීත ලක්ෂණ තියෙන මිනිස්සු ඉපදිලා තියන්නේ මධ්‍ය මණ්ඩලයේ පතිරූප දේශේ. එහෙම ඉන්න මිනිස්සු ඉන්නවා. නමුත් එයාටත් කන සම්පත්තිය ලැබෙන්නේ නැහැ. ඊළඟට පුනර්වරම්භිකවේ අයංච පුද්ගලෝ මජ්ජිමේසු ජනපදේසු පච්චාජාතෝ මිනිස්සු වෙලාම පතිරූප දේශයෙන් මධ්‍ය මණ්ඩලෙම ඉපදුනා. සෝච හෝති දුප්පඤ්ඤෝ ජලෝ පළමුකෝ අප්පටි බලෝ සුභාසිත දුප්පාසිසත්ත අත්තමච්ඡාන්තෝ. කරුණු දෙකක් තියෙනවා. කායික වශයෙන් හෝ මානසික වශයෙන් දුප්පඤ්ඤෝ ජලෝ පළමුකු අප්පටි බලු. දැන් කන ඇහෙන්නේ නැත්නම් අර මානසික වශයෙන් මොංගල් ය ජලෝ පළමුකු අප්පටි බලු. ඒ වගේම කන ඇහෙන්නේ නැත්නම් ඒ වගේම යම් යම් අංගපසංගවල අඩුපාඩු තියෙනවා නම් ඒ අයටත් මේක කරන්න බෑ. මිනිස්සු වෙලා ඉපදෙන්න පුළුවන් නොඑකයි ඉන්නවා. නමුත් නිකම් මිනිස් රූපය විතරයි තියෙන්නේ මනස මොංගල්. එයට බෑ. ඒ වගේම කනහින්න මේ බුදුහාමුදුරු දේශනා කරපු ධර්මය සෝතාවදානේ පඤ්ඤා සුතමේ ඥානය ලබා ගත යුතුද. සෝතාවදාන සෝත කියන්නේ කන. කනෙන් අහන්න ඕන. කනෙන් අහන්නේ නැත්නම් මේක තේරුම් ගන්න බෑ. එය අර අප්පටි බලෝ ජලෝ දුප්පඤ්ඤෝ දුප්පඤ්ඤ පුද්ගලයෝ. එයට බෑ. ඇයට කන සම්පත්තිය ලැබෙන්නේ තව කොටසක් ඉන්නවා. ඒ කොටස තමයි සුභාසිත දුබ්බාසිතස්ස අත්තමඤ්ඤාතු. මේ සුභාසිතය දුබ්බාසිතය මෙන් කොට දෙක දෙපැත්ත නිවැරදිව තේරුම් ගන්න බැරි පුද්ගලයෝ. බොහෝ අය අද සමාජයේ ඉන්නේ මේ සුභාසිත දුබ්බාසිත අත්තමඤ්ඤාතු. මේක තේරුම් ගන්න බෑ. මඤ්ඤතාවෙන් ඒක තේරුම් ගන්න බෑ. මඤ්ඤතාවෙන් ඒක වැරදි විදිහට තේරුම් ගන්න. ඒක නිසා මේ කියපු කිසිවෙකුටත් මගඵල ලබන්නට කන සම්පත්තිය ලබන්නට බෑ. අක්කනු අසමියු. ඊළඟට අවසාන කොටස ඒක කවුරුද දන්නවා? පුනිච පරම්භිකවේ තථාගතෝච ලෝකෝ අනුප්පන්නෝ හෝති අරහං සම්මාස. අබුද්ධෝත්පාද කාලයක බුද්ධෝත්පාද කාලයෙන්නේ බොහොම කලාතුරකින්. අබුද්ධෝත්පාද කාලය වැඩි දිගයි දුරයි. අබුද්ධෝත්පාද කාලය වැඩි. ඒක නිසා මේ බුද්ධෝත්පාද කාලයක ඉපදුන කෙනෙකුට විතරයි මේ කිං කුසල ගවේෂි කිං සත්‍ය ගවේෂි කරන්න පුළුවන්. අබුද්ධෝත්පාද කාලයක ඉපදුන කෙනෙකුට කිං කුසල ගවේෂි කිං සත්‍ය ගවේෂි කියන එක තේරුම් ගන්න අහගන්න කවදක්වත් ලකපන්නේ නැහැ. අර දහම්සුන් ජාතිකයේ කිව්වේ ඒකයි. බණ අහන්න හම්බ වෙන්නේ නැහැ. බව නසන ක්‍රමයක් තේරුම් ගන්න බෑ, අහගන්න බෑ. එහෙම එකක් තියෙනවද කියලාවත් හිතන්න බෑ. ඒක නිසා බුද්ධෝත්පාද කාලයක විතරයි මේ කන සම්පත්තිය ලබන්නේ. අබුද්ධෝත්පාද කාලවල කන සම්පත්තිය ලබන්න කෙනෙකුට මිනිහෙකුට බොහොම අමාරුයි. බැරුවම නෙමෙයි. එහෙම වුණොත් පසේ බුදු කෙනෙක් වෙලා තමයි අබුද්ධෝත්පාද කාලයක් තුලයි පසේ බුදු කෙනෙක් තමන්ගේම
සම්බුඥාණයෙන් තමන්ම මේ කන සම්පත්තිය ලබාගෙන මඟපල් ලබලා ගමන කෙලවර කරන. ඉතින් ඒක නිසා දැන් ඔබ හොඳට තේරුම් ගන්න ඕන අට අවස්ථාවක් තියෙනවා මේ කන සම්පත්තිය ලබන්න. මේකෙන් හතරක්ම මිනිස්සු වෙලා ඉපදුන අවස්ථාව. අනික් අවස්ථා හතර හතර අපාය සහ හතර අසඤ්ඤතලය. හතර අපායත් හතර අසඤ්ඤතලය. ඒකේ කොහොමත් කන සම්පත්තිය ලබන්න බෑ. නමුත් මිනිස්සෙක් වෙලා ඉපදුනත් අර නත්ති ගති බික්කුණම් බික්කුණී නම් උපාසක උපාසිකානම් ඒත් බෑ. මිත්‍යා දෘෂ්ටිකෝ විපරිද්දසෝ නම් ඒත් බෑ. ඒ වගේම අර දුප්පඤ්ඤෝ ජලෝ පළමුගෝ අප්පටිබලෝ සුභාසිත දුප්පාසිත ආත්මඤ්ඤාතුන් නම් ඒත් බෑ. අබුද්ධෝත්පාද කාලයක නම් ඒත් බෑ. දැන් ඔබ මේ සියලු දෙයින් මිදිලා දැන් ඔබ බුද්ධෝත්පාද කාලයක ඉපදිලා තියෙනවා. පතිරූප දේශයක ඉපදිලා තියෙනවා. මධ්‍ය මණ්ඩලයේ කන සම්පත්තිය ලබන්න ඔබ සුදුස්සෙක් වෙලා තියෙනවා. ඔබට පරම පවිත්‍ර ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. මේ මඟ අනුගමනය කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. කන සම්පත්තිය බොහොම සරල පහසු දෙයක් බවට පත් වෙලා තියෙනවා. මේ අවස්ථාව ඔබ කිසිසේත්ම මඟ නොහැරිය යුතුයි. මඟ හැරියොත් ඔබගේ කර්මයක්ම තමයි. එහෙනම් ඔබට තවත් කල්ප කාලාන්තරයක් මේ දුක් පැවැත්ම තුළ දුක් විඳ විඳ දුක් විඳ විඳ මේ ගමන යන්න වෙනවා. මේ ගමන යන්න වෙනවා. දුක් විඳ විඳ දුක් විඳ විඳ ඉපදී ඉපදී මැරි මැරි මේ ගමන යන්න වෙනවා. ඒක නිසා මේක හොඳට කල්පනා කරගන්න ඕන. මේ පැවැත්ම තුළයි දුක තියෙන්නේ. මේ නැවැත්ම තුළ දුකක් නැහැ. අර දැන් හැබැයි මේක අර බුද්ධාගමේ මේවා නිකන් අමුතු සූගිරි වගේ කියා දෙනවා. අජර අමර නිවන කියලා. එහෙම එකක් නෙමෙයි මේක. දැන් කියන්නේ අජර අමර නිවනටනපත් වෙන්න ඕන. ඈ හැබැයි හරි තේරුමක් තියෙනවා. නමුත් අමාමහ නිවන කියලා කියන්නේ අමෘතම නිවනටපත් වෙන්න. එහෙම එකක් නෙමෙයි නිවන. නිවනේ මොකද්ද නැත්තේ? නිවනේ මොකද්ද නැත්තේ? රාගයක් නැහැ. ද්වේෂයක් නැහැ. මෝහයක් නැහැ. ඔබ මේ මනුස්ස ජීවිතේම ඔබ තුල යම් කිසි වෙලාවක ප්‍රිය දෙයට ඇලෙන රාගයක් නැත්නම් උපේකාසිතක් තියෙනවා. අප්‍රිය දෙයට ගැටෙන තරහ යන සිතක් නැත්නම් උපේකාසිතක් තියෙනවා. මෝහෙන් මුලා වෙන සිතක් නැත්නම් උපේකාස. එහෙමනම් ඔබට පුළුවන් මේ මිනිස්සෙක් හැටියටම අරහතුන් වහන්සේ කෙනෙක් හැටියටම මේ නිවන්සුව මෙතෙන්දිම විඳින්න. විඳලා බලන්න කොහොමද කියලා. ඒක නිසා මේක මේ අභව්‍ය අද්භූත ආශ්චර්ය දෙයක් නෙමෙයි. මේ දුකක් නැහැ. කිසිම අරහතුන් වහන්සේ කෙනෙකුට බුදු කෙනෙකුට පසේ බුදු කෙනෙකුට සෝතාපන්න ඵලයට පත් වුණාට පස්සේ ඔබ ඒ දුකෙන් සදහටම මිදෙනවා. ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න ඕන. මේ පැවැත්ම තුලයි දුක් තියෙන්නේ, දුක තියෙන්නේ. නිවන තුල ලෝකෙකුත් නැහැ, දුකකුත් නැහැ, අඳුරකුත් නැහැ. නිවනේ දුකක් නැහැ. නිවනේ සැපකුත් නැහැ. පැවැත්ම තුල තමයි සැප තියෙන්නේ, සැප බලාපොරොත්තු වෙන්නේ, සැප අපේක්ෂා කරන්නේ. හැබැයි සැප විපරිණාමයට පත් වෙනවා. සියලු සැප සබ්බේ ධම්මා විපරිණාම ධම්මා. එතකොට විපරිණාමයට පත් වුණාම මොකද වෙන්නේ? දුක උරුම වෙනවා. සැප බලාපොරොත්තු වන තාක්කල් කෙලවර වෙන්නේ කොහෙන්ද? දුකෙන්. මේක තමයි ධර්මතාවය. මේක තමයි බුදුහාමුදුරුව දේශනා කර වදාළ ධර්මය. ඒක නිසා හැම කෙනෙක්ම හැබැයි දැන් ඔබ හිතන්න පුළුවන්කම තියෙනවා. ඔබේ ඒකත් අඥානකම නිසා එහෙම හිතනවා නම් දැන් ආයිනම් ඉපදෙන්න බෑ නිවන් දැක්කු. ආයිනම් ඉපදෙන්න බෑ නිවන් දැක්කු. මේ ඉපදුනොත් තමයි දුක. එතකොට තවත් එකක් තේරුම් ගන්න ඕන මෙතෙන්දි. දැන් ඔබ හිතන දේ නෙමෙයි මේ සිද්ධ වෙන්නේ.
ඔබ මේ තාවකාලිකව හදාගත්ත කූඩු හැදීම් විතරයි නවත්තන්න. ඔබගේ තියෙනවා කාය තුනක්. මනෝමය කාය, කරජකාය, චිත්තජකාය. දැන් මේ නිවන් දැක්ක අරහතුන් වහන්සේගේ මනෝමය කාය මැරෙන්නේ නැහැ. මනෝමය කායට දුකක් වෙන්නෙත් නැහැ. මොකද්ද නැති වෙන්නේ? අර දුක් සැප විඳින කරජකාය. මොකද්ද මේ සැප දුක් සැප විඳින්නේ? සැප බලාපොරොත්තු වෙන්නේ කරජකාය. සැප දුක් විඳින්නේ, දුක් කුරුම වෙන්නේ කරජකාය. එතකොට මේ මොකද කරන්නේ? අර ගහකාරකං ගවේ සන්තෝ කියලා අර අනේක ජාති සංසාර ගාථාවේ තියෙන විසංකාර ගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති. එතකොට නිවන් දකින්නවා කියන්නේ, නිබ්බානගාමී වෙනවා කියන්නේ, මගපල් ලබනවා කියන්නේ මේ කරජකයක් දුක් පැවැත්මට හේතු වෙන දුක් විඳින කරජක හැදීම නවත්තනවා. එතකොට මනෝමයකය, මනෝමයකය අර අමා මහ නිවන අන්න මනෝමයකය. මනෝමයකයෙන් මැරෙන්නේ නැහැ කිසි බුදුවරයෙකුගේ, කිසි පසේ බුදුවරයෙකු, කිසි අරහතුන් වහන්සේ කෙනෙකුගේ. සියලු මනෝමයකයන් එක තැනකට කේන්ද්‍රගත වෙලා පවතිනවා. ඒක නිසා ඔබ හිතන්න එපා ඔබ සදාටම සියලු දේ මැරිලා නැති වෙලා යනවා කියලා. ඔබගේ මනෝමය කාය මැරෙන්නේ නැහැ, මරන්න බෑ. හැබැයි මනෝමය කාය තුළ එකම කෙලෙස් ගතියක්වත් ශේෂයක්වත් නැහැ. අශේෂ විරාග නිරෝධෝ උපාදානයක් නැ, සෞපදි සබ්බ උපදි ශේෂ තත්වයෙන් පරිනිබ්බායී වුණා. ඒක නිසා මේ කන සම්පත්තිය ලබනවා කියන එක ඉතාමත්ම වැදගත්. තේරුම් ගන්න ඕන මේ දුක් පැවැත්ම හේතුව, දුක් පැවැත්මට හේතුව මේ කන සම්පත්තිය නොලැබීම. ඒක තමයි කන සම්පත්තිය ලබා ගන්නකම් කවද හරි අර අක්කනු අසමියු. ඒ නිසා මඟපල් ලබන්න බෑ. දුක් විඳ විඳ මේ ගමන කොහේ හෝ ගමන යන්න සිද්ධ වෙනවා. කාටත් කොයි තත්ත්වයේ හිටියත්, රජ වුණත්, සිටු වුණත්, බ්‍රහ්ම වුණත්, දෙවි වුණත්, මොන තරම් රජ කළත් වැඩක් නැහැ. රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් කටයුතු කරන පුද්ගලයා නැවත අපායේ තමා කෙලවර වෙන්නේ. ගමන එතන තමා මහ ගෙදර හැටියට උරුම වෙන්නේ. හොඳයි. දැන් මේ ධර්ම දේශනාව අපි මඳකට නවත්තලා මේ අලුතෙන්ම මේ භාවනා වැඩසටහනකට සටහනට පැවිණි පින්වත් පිරිසට සුළු කාරණු කාරණා කීපයක් කියන්න තියෙනවා. පරණයට මේක අපි මීට ඉස්සෙල්ලා ගමන් වලත් කිව්වා. නමුත් අදම ආපු 125-30ක් විතර ඉන්නවා, පරණයත් ඉන්නවා 200 ගාණක්. අලුත් අයට මේක ටිකක් තේරුම් ගත යුතුයි. අපි මේ භාවනා මධ්‍යස්ථානයේ කිසිම නීතියක් රීතියක් එහෙම පනවලා නැහැ. දැන් වෙන සම්මත භාවනා මධ්‍යස්ථානවල බොහොම බලවත් නීති රීති පද්ධතියකට යටත් වෙලා තමයි ඉන්නේ. අපි ස්වයං සංවරයක් ඔබට පවත්ව ගන්න කියලා ඉල්ලීමක් කරනවා. ඔබ ඕන ඔබේ ඇහැකනනාසය දිවකය මන සංවර කරගෙන ස්වයං සංවරයක් ඇති කරගෙන කටයුතු කරන්න ඕන. ඔබ තව බොහෝ පිරිසක් එක්ක එකට ජීවත් වෙන්නේ මෙතන කටයුතු කරන්න. ඒක නිසා ඔබේ දුරකථනය, ටෙලිෆෝන් එක, ඔබේ කතාව, වචනය අනික් අයට නොගැලපෙන්න පුළුවන්. අනික් අයට බාධකයක්, අරහිද්‍රයක්, අහිද්‍රයක් වෙන්න පුළුවන්. ඒ නිසා අපි කාරුණිකව නීති පනවන්නේ නැහැ. නමුත් ඉල්ලා සිටිනවා කාරුණිකව ස්වයං සංවරයක් ඇති කරගෙන කටයුතු කරන්න කියලා. ඒක පුරුදු වෙන්න. මේ සතිය තුළ ඔබට පුරුදු වුණොත් මේක ඉදිරියට ඔබේ යහපත පිණිස ඔබටම උපකාර වෙයි, හේතු වෙයි. මේක හොඳට තේරුම් ගන්න ඕන. ඒ වගේම මේ භාවනා මධ්‍යස්ථානයේ දැන් ඔක්කොම
තුන්සිය පණහකට කිට් වෙනවා හෙට වෙනකොට හාරසියක් විතර වෙයි. දැන් සිල්මෑනියොත් ස්වාමීන් වහන්සේලාත් ගී පැවිදි එයත් ඔක්කොම එකතු වුණහම හාරසියකට විතර අපි යම් යම් සේවා සැපියුම් කරන්න ඕන. මෙතන ජලය තියෙනවා. ඉතින් ඒක නිසා දැන් හොඳට වැස්ස වැස්සා ගිය සුමාන දෙක තුනේ වතුර තියෙනවා අපේ ලිං වල, ප්‍රශ්නයක්ම නෑ. අපේ නල ලිඳක් තියෙනවා, දවස පැය 24ම ඔබ වෙනුවෙන් ඒ මෝටරයක් වැඩ කරනවා. ඒක නිසා උඩ මේ කන්ද මුදුනේ තියෙනවා ජල ටැංකි ලීටර් මං හිතන්නේ 50,000කට වැඩිය. ඒ නිසා ඔබට ජලය තියෙනවා, ඇටිටෙක් තියෙනවා. හැබැයි ජලය අපි අර පහළ ලිඳකින් අඩි 100 ගානක් ගැඹුරු ලිඳකින් උඩට ජලය පොම්ප කරන්න විදුලි බලය ඕන. ඒක නිසා අපි කාරුණික විල්ලා සිටිනවා, ජල කරාමයක් එහෙම කොහේ හරි ඇරිලා තියෙනවා නම් අපිට යනවා නම් වහාම ඒක අපේ කාර්ය මණ්ඩලයට ලක්වන් දන්වන්න. ඔබට ජලය පාවිච්චි කරන්න අවශ්‍ය දේවල්ලට මුණ හොද ගන්න, ආගන්න රෙද්දක් හොද ගන්න, ඒ වගේ ඒවට ජලය පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා දැන් ටොයිලට් එකට ගියාම ඒක පිරිසිදු කළා හොදන්න ඒවට ජලය පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අර ජලය අපට යනවා නම් අපට යවනම නම් ඒක පොඩ්ඩක් නවත්තන්න. මොකද ඒකට අපි වියදමක් දරන්න ඕන විදුලි බලය අපි සල්ලි වලට ගන්න. එක්ක ජෙනරේටර් එක දැම්මත් ඒකට ඩීසල් ඕන. ඒක නිසා ජලය පාවිච්චි කරන්න. තව මේ ජලය පිළිබඳව තව කරුණක් තියෙනවා. දැන් අපි මේ නල ලිඳකින් ගැඹුරු අපේ ලිං කීපයක් තියෙනවා. සාමාන්‍ය ලිඳකිනුත් වතුර ගන්නවා. දැන් මේ දවස්වල ඒකින් ගන්න ඕනේ නැහැ. නමුත් අර නල ලිඳෙන් තමා පිරිසිදු ජලය, ඒක ජලය අනික් ලිඳට වඩා හුඟක් පිරිසිදුයි. ඒක නිසා ඔය හැම තැනම මේ තියෙන්නේ ටැප්වල ඒ නල් ලිඳෙන් ගත්ත ජලය. නමුත් අපි අපේ මේ භාවනා වැඩසටහනට පැමිණ අපේ දායක පින්වතෙක් විසින් අපිට මේ ජලය පිරිසිදු කරන ෆිල්ටර්ස් ඔය කුස්සිය පැත්තේ ෆිල්ටර්ස් පංහිතන් පහද්ද කොහෙද, ඒ එකම ජලය නොයෙකුත් ආකාරයට පිරිසිදු කරන්න ෆිල්ටර්ස් පද්ධතියක්ම සකස් කරලා තියෙනවා. ඒ ජලය අපි නිතර පරීක්ෂා කරලා කොලිටි එක මේ මනිනවා, මිශ්‍ර කරනවා. ඒක නිසා ඒක බොන්න හොඳ සුදුසුම ජලය. ඒවා දානශාලාවේ ඒ බීමට පමණයි කියන ජලය එන්නේ ඒ ෆිල්ටර්ස් වලින් පෙරිලා ඒ හරහා. ඒක නිසා ඔබට ජලය භාවිතා කරන්න බොන්න ගන්නවා නම් රාත්‍රියට හෝ බෝතලයක් අරගෙන ඒ ටැප් වලින් ජලය ගන්න, අර බාත්รูම් වල තියෙන, එහෙම නැත්නම් වෙනත් තැන් වල තියෙන, අත හොදන්න තියෙන ඒ ටැප් තියෙනවා තව 100 ගානක් මේකේ. ඒවෙන් ජලය බොන්න ගන්න එපා. අර දානශාලාවෙත් මුළු තැන් ගේට් තියෙනවා බීමට පමණක් කියලා ජලය ඒවෙන් ගන්න. ඒ වගේම තව තියෙනවා උණු වතුර. උණු වතුරත් මෙතන හදලා තියෙනවා. ඒත් මේ මම හැදුවා නෙමෙයි, අපේ වෙන කවුරුත් හැදුවා නෙමෙයි, අපේ දායකයොම ඔබ වෙනුවෙන් මේ භාවනා වැඩසටහනට සහභාගි වූ ලක්ෂ ගණනක් පින්වතුන් ඉන්නවා. ඒ අය උණුයකුත් ආකාරයේ උණු වතුර සෝල පව එකක් උඩහයි කරලා තියෙනවා. ඒකිනුත් උණු වතුර එනවා. තව උණු කරන්ද තේවක් කරගන්න තරමට උණු වෙන රත් වෙන බොයිල් ලේරුවකුත් හයි කරලා තියෙනවා. ඒකෙන් ඔබට උණු වතුර ඕන නම් ඕන වෙලාවක උණු වතුර ගන්න පුළුවන්. අපේ කාර්ය මණ්ඩලේ ඉන්නවා, ඒ අය ඔබට උදව් කරයි. ඔබටමත් ඒ උණු වතුර ටැප් වලින් ගන්න පුළුවන්. ඒක නිසා ඒවා පාවිච්චි කරන්න තෝරාගෙන බේරාගෙන. ඒ වගේම අපේ මේ ආයතනයේ නොයෙකුත් තැන්වල මේ වැසිකිලි කැසිකිලි තියෙනවා. මේකේ තියෙනවා 70 ගණනක්, 74ක් තියෙනවා. දැන් තවත් කීපයක් හදනවා. ඒක නිසා විශේෂයෙන්ම පිරිමි පක්ෂයට පොදු වැසිකිලි තියෙනවා මේ පිටිපස්සේ. ඒක ඕන වෙලාවක ඕන කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් පොදු වැසිකිලි තියෙනවා. ඒක පාවිච්චි කර හැකි. ඒ වගේම ස්ත්‍රී පක්ෂයට, බවලත් පක්ෂයට මෙතන එහා පැත්තේ වැසිකිලි 20ක් විතර තියෙනවා නාන කාමරත් සමග. ඒව පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඊට අමතරව හැම නවාතැන් ගන්නා හැම කාමරයකම රාත්‍රියට යන්ද වැසිකිලියක් වැසිකිලි අනිවාර්යෙන් තියෙන හැම තැනකම. ඒවා අර පිරිමින්ට පමණක්, මේ එක කාමරයක විතරක් නෑ, අනික් හැම තැනම තියෙනවා. ඒක නිසා ඒවා පාවිච්චි කරන්න පුළුවන් ඒ රාත්‍රියට.
එළියට යන්න ඕන නැහැ. නමුත් දවාලට ඔබට වැසිකිලි කැසිකිලි යන්න මුණ ගන්න මුණ හොද ගන්න නාගන්න ඒවට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒවා ජලය අර පරිස්සමෙන් පාවිච්චි කරන්න කියන එක තමයි අපේ එකම ඉල්ලීම. ඒ වගේම ඊළඟට ඒ වැසිකිලි කැසිකිලි ටිකක් පිරිසිදුව පාවිච්චි කරන්න. මොකද අපේ කාර්ය මණ්ඩලය දැන් දවස් දෙකක් විතර ඉඳන් මේ ගමන මේ අපි භාවනා වැඩසටහන තිබ්බේ නෑ මාසයක්ම. ඒකින්ද සියලු වැසිකිලි කැසිකිලි අලුතෙන් ප්‍රතිසංස්කරණය කළා, හෝදලා සුද්ධ පවිත්‍ර කළා, පිරිසිදු කරන්න දින ගණනක් ගියා. ඒක නිසා ඔබට ඉල්ලනවා ඒ වැසිකිලි කැසිකිලි පුළුවන් තරම් පවිත්‍ර කළා, පිරිසිදු කළා, ඔබ ගියාට පස්සේ ඒක ප්ලස් කළා ඊගාව පුද්ගලයාටත් යන්න පාවිච්චි කරන්න පුළුවන් විදිහට ඒක දෙන්න කියලා. ඒ වගේම ඔබට ඔබ බොහෝ මේ දුර පළාත් වලින් ආපු පින්වතුනුත් ඉන්නවා, ළඟ අයත් ඉන්නවා. මේක නේවාසිකව ඉන්න සියලු දෙනාට අපි සියලු කැම්බීම් සපේනවා, ඉඳුම් මිටුම් සපේනවා. අවශ්‍ය අඩුපාඩුවක් තියෙනවා නම් මොනවා හෝ ඔබට සමහර විටක ටූත්පේස්ට් එකක් දත් බෙහෙත් ගේන්න බැරි වෙන්නේ නැති, බුරුසුවක් ගේන්න බැරි වෙන්නේ නැති, සමන් කෑල්ලක්, ඒ වගේම ඒ වගේ සුළු සුළු දේවල් අවශ්‍ය නම් කොහෙවත් කඩේ යන්න ඕනේ නැහැ. අපේ දායක පින්වතුන් විසින් අපිට පිරිකර හැටියට පූජා කරලා තියෙන සියලු දේ සිවණක් පිරිසටයි පූජා කරලා තියෙන්නේ. ඒක නිසා අපේ කාර්ය මණ්ඩලයෙන් ඔබට අවශ්‍ය නම් දත් බුරුසුවක්, දත් බෙහෙත්, පැන්ඩෝල් එකක්, ඒ වගේම සිද්ධාලේප හෝ ටූත්පේස්ට් එකක්, ඒ වගේ තවමන හෝ සමන් කෑල්ලක්, ඒ සියලු දේ ඔබ ප්‍රශ්නයක් නැහැ ඉල්ලන්න, ඒ අය දෙනවා. ඒක අර අපේ කාර්ය මණ්ඩලයේ කීප දෙනෙක් ඉන්නවා, ඒ අය ඒවා සපේනවා. ඒ වගේම ඔබට තව යම් කිසි ගැටලුවක් අපහසුවක් අමාරුවක් තියෙනවා නම් රෝගයක් හෝ බේත් ගන්නවා නම් ඒකටත් ඔබ බය වෙන්න එපා. මේ ස්ථානයේට බොහෝ රෝගීන් ඇහිලා ඒ රෝග සියල්ල සුව වෙලා ගිහින් තියෙනවා. ඒක නිසා ඔබටත් මානසික සුවය තියෙන නිසා ඒ රෝගවලින් මිදින්න පුළුවන්. ඒ වගේම අපේ මේ භාවනා වැඩසටහනට දැනට මේ ලංකාවේ මේ රෝහල්වල ආරෝග්‍ය ශාලාවල මේ සේවය කරන වෛද්‍යවරු, විශේෂඥ වෛද්‍යවරු, වෛද්‍යවරියන් මෙතනට දැන් 6000කට වැඩි ප්‍රමාණයක් මේ භාවනා වැඩසටහනට සහභාගී වෙලා තිනවා. ඒ අය කැමැත්තෙන්ම ස්වේච්ඡාවෙන්ම පහළ මේ බෙහෙත් ගබඩාවක් ඩිස්පෙන්සරි එකක් හදලා තිනවා. ඒක හැම දෙයකටම බෙහෙත් තියෙනවා. ඒ වගේම තව නොයෙකුත් මේකට මේ බෙහෙත් මේ ඊයේ කෙනෙක් ගෙනත් දුන්නා. ඒ වගේ තම බෙහෙත් ගෙනත් දෙනවා හැමදාම. ඒක නිසා අපිට ලැබෙන ඒ බෙහෙත් සියල්ල එතන තැන්පත් කරලා තිනවා. ඒ වගේම මේ භාවනා වැඩසටහනට සහභාගී වෙන ඒ වෛද්‍යතුමන්ලා හෝ ඒ නෝන මහතුරේ වෛද්‍යවරුන්, ඒ අය ඔබගේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ අය ඔබට ඒ නියම බේත ලබා දෙයි. ඒ නිසා කොහෙවත් යන්න ඕනේ නැහැ. ඒ වගේම මීරිගම රෝහලේ හෝ වතුගිරි රෝහලේ ඒ දොස්තර මහතුරුත් මේ භාවනා වැඩසටහනට සහභාගී වෙච්ච අය, ඒ අයත් අපේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට ඒ අය සියලු අවශ්‍ය දේවල් සපේනවා. ඒකින්ද කිසිසේත්ම කිසිම දෙයකට බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබට රෝගයක් අපහසුයක් අමාරුවක් තියෙනවා නම් ඒක දන්වන එක විතරයි තියෙන්නේ. ඒකට අපි අවශ්‍ය පිළියම් යොදනවා. ඒක නිසා ඒ ගැන බයවීමකුත් විය යුතු නැහැ. ඒ වගේම ඔබ ඊළඟට මේකේ වැඩසටහන කාල සටහන ගැනත් මං විනාඩි කීපකින් සඳහන් කරන්නම්. දැන් අද අපි තව විනාඩි ගණනකින් හවස 6 වෙනකොට නවත්වනවා. හවස 6ට ඔබ සිව්වණක් පිටසටම ගිලම්පස දාණය පූජා කරන්න දැනටමත් ඒ පින්වත් පිරිසක් ඇවිල්ලා තිනවා. එය ඔබ වෙනුවෙන්ම ඒ ගිලම්පස සකස් කරලා පූජා කරනවා. ඒක ඔබට භුක්ති විඳින්න පුළුවන්. ඔබ හැබැයි අර පටිසංකා යෝනිසෝ මනසිකාරයෙන් ප්‍රත්‍යවේක්ෂා ඥානයෙන් නයෙන් මිදිලා ඒ අයට පින් දීලා පින් පවරලා පින් අනුමෝදන් කරලා නයෙන් මිදෙන්න ඔබට පුළුවන්. ඒක පිළිබඳව හෙට උදේ විස්තරයක් විග්‍රහයක් කරනවා. නමුත් අද ඔබ ඒ අයට පින් දීලා පින් පවරලා පින් අනුමෝදන් කරලා ඒ
අය නය මිදී නිදහස්ව එයටත් යහපතක් වෙන්න ඔබගේ කුසගින්න නිවා ගන්නත් ඔබට ඒ ගිලම්පස් දානයට සහභාගිත්වයේ දායකත්වය දරන්න පුළුවන්. ඊට පස්සේ ගිලම්පස් දානයෙන් පස්සේ හවස හතට අපි බලාපොරොත්තු වෙනවා එක්ක සමාලෝචනයක් එක්ක ධර්ම දේශනාවක් කරන්න. ඒක තාම හරියටම කියන්න බෑ. සමාලෝචන වැඩසටහනක් වෙන්න පුළුවන් සමහර විට හවස හතට. අපි මීට පෙර ධර්ම දේශනාවලදී ධර්ම සාකච්ඡාවලදී කරපු සමාලෝචනයක් හෝ එහෙම නැත්නම් ධර්ම දේශනයක් හවස හවස හතට ගිලම්පස් දාණයෙන් පස්සේ ඔබට මේ ධර්ම ශාලාවේදී අහන්න බලන්න දකින්න ලැබේ. ඊට පස්සේ ඒක සමහරට පැය එකමාරක් විතර තියෙයි. අද දවසේ වැඩ එතනින් අවසන්යි. ඊට පස්සේ ඔබේ සාමාන්‍ය සුපුරුදු විදියට ඔබට රෙස්ට් එකක් ගන්න නිදහසක් ගන්න තියෙනවා. පාන්දර 5ට විතර ඔබ අවදි වෙලා පාන්දර 5ට ඔබට අපේ පහළ දාන ශාලාවේ තියෙනවා ටී බොනායට, කෝපි බොනායට, කිරි ටී බොනායට හෝ වෙන දෙයක් අවශ්‍ය වෙනානම් එහෙම පුරුද්දක් තියෙනවා නම් ඒක අපේ කාර්ය මණ්ඩලයට කියලා ඉල්ල ගන්න පුළුවන්. නමුත් ප්ලේන් ටී සහ කෝපි වෙනම ඩියෝගු තුනක පොච්චි තුනක තියෙනවා. ඔබ කැමති එකක් ඔබට පරිහරණය කරන්න පුළුවන්. උදේ 5 ඉඳන් 5:45 6 විතර වෙනකන් ධර්මශාලා දාන ශාලාවේ තියෙනවා. ඊට පස්සේ උදේ 6යි කාලට 6යි 20ට ඒ අපේ කාර්ය මණ්ඩලයේ ඉන්න මුළුතැන්ගේ ඉන්න පින්වත් පිරිස ඔබ සිව්වනක් පිරිස විශේෂයෙන්ම බුද්ධ පූජාව පවත්වන්නත් දානය පිළිවෙල කරනවා. ඒ පිළිවෙල කරගත්ත දානයේ අග්‍ර වූ කොටස ලෞතර සම්මා සම්බුදු පියාණන් වහන්සේ උදෙසා බුද්ධ පූජාවක් හැටියට පූජා කරන්නට අපි කටයුතු කරනවා, ක්‍රියාත්මක කරනවා. ඒ අනුව බුද්ධ පූජාව පවත්වනවා 6:25. ඔබ සියලු දෙනාටම පුළුවන් ඒකට සහභාගී වෙලා බුද්ධ පූජාව පූජා කරලා පින් අනුමෝදන් කරන්න. 6:30ට විනාඩි 5කට පස්සේ සිවණක් පිරිසටම ඔබට දාන ශාලාවේ දානය ලැබෙනවා. ඒ දානයටත් ඔබට සහභාගී දායකත්වයේ දරන්න පුළුවන්, දානය ලබා ගන්න පුළුවන්. දානයෙන් පස්සේ උදේ 8 වෙනකන් ඔබට දාන ශාලාවේ තියෙනවා නිදහසක් විවේකයක් තියෙනවා. උදේ 8ට දැන් හෙට ඉඳන් මේ දවස් 5ෙම 6ෙම හෙට ඉඳන් උදේ 8ට හැමදාම ධර්ම දේශනාවක් තියෙනවා. විශේෂයෙන්ම මේ භාවනා වැඩසටහනට අදාළ වූ ත්‍රිපිටකගත ධර්ම වලින් අපි ගත්ත සූත්‍ර ධර්මාශ්‍රයෙන් ධර්ම දේශනා තියෙනවා හැමදාම උදේ 8ට. 8 ඉඳන් 9:00 විතර වෙනකන් තියෙයි. ඊට පස්සේ ඔබට පැය එකමාරක් විතර 9ට නම් 11 වෙනකන් 9:00 වුණොත් පැය එකමාරක් විතර ඔබට පුළුවන්කම තියෙනවා ඒ ධර්ම දේශනාව ශ්‍රවණය කළාට පස්සේ ඔබේ ගැටලු ප්‍රශ්න නොපැහැදිලි තැන් අපැහැදිලි තැන් පිළිබඳව ඔබ සියලු දෙනාට ප්‍රශ්න කරන්න පුළුවන්. හැම ධර්ම දේශනාවකටම පස්සේ ඔබට ධර්ම දේශනාවට වැය කර කාලයට වැඩි කාලයක් ප්‍රශ්න අහන්න ලබා දෙනවා. ඒක ධර්ම සාකච්ඡාව කාලීන ධම්ම සාකච්ඡා තමයි බොහොම වැදගත්. ඒක නිසා ධර්ම සාකච්ඡාවට ඔබ සහභාගී වෙන්න පුළුවන්. ඔබේ තියෙන සියලු ප්‍රශ්න ඔබට විමසා සිටින්නට පුළුවන්. ඔබ හාරහාර අවශ්‍ය ප්‍රශ්න අහන්න. ප්‍රශ්න අහනකොට තමයි ඔබේ ධර්ම ඥානය වැඩි වෙන්නේ. අනික් අයටත් ඒක තේරුම් ගන්න. ඉතින් ඒක නිසා කවුරුවක්වත් මැලි වෙන්න එපා. මේ සමහර අය කියන්න පුළුවන් හිතන්න පුළුවන් ආම්ද්‍රව වෙහෙස කරනවා කියලා. නෑ, එහෙම එකක් නෑ. ඒක නිසා ඔබ සියලු ප්‍රශ්න ඔබගේ තියෙනවා අහන්න. සමහර විට එකම දවසේ එකම වෙලාවේ එකම පුද්ගලයා නෙමේ පුද්ගලයෝ කීප දෙනෙක් එකම ප්‍රශ්න අහනවා. ඒත් කරන්න දෙයක් නෑ. ඒත් අපි ඒවා සාකච්ඡා කරනවා. ඒවට පිළිතුරු සපයනවා. ඒවා කරන්න ඕන. ඒක නිසා ඔබගේ තියෙන ප්‍රශ්න තියෙනවා නම් ඒ සියලු ප්‍රශ්න ඔබ අහලා මේක විසඳ ගන්න කටයුතු කරන්න ඕන. එහෙම ඊට පස්සේ දවල් 11 කාලට නැවත බුද්ධ පූජාව පූජා කරලා 11:20ට 25ට පමණ දවල් දානමේ පින්කම කරනවා. ඒ දවල් දානමේ පින්කමත් අපි ඊට පස්සේ
ඒ දවල් දාන්න ඉවර වෙනවා. ඊට පස්සේ දවල් එකට නැවත ධර්ම දේශනාවක් පවත්වනවා. දවල් දෙකේ ඉඳන් දෙකයි විස්ස දක්වා, දෙකයි විස්සට ඒ ධර්ම දේශනාව නවත්තලා ගිලම්පස විවේකයක් තියෙනවා තුන දක්වා. හවස තුනට නැවත ධර්ම දේශනාවක් පවත්වනවා. හෙට පටන්ම ඒ දින මේ සියලු දිනවල හවස තුනට නැවත ධර්ම දේශනාවක් පවත්වනවා. තුනේ ඉඳන් හතර දක්වා හෝ හතරයි කාලෙ විතර වෙන්න පුළුවන්. ඊට පස්සේ හවස 6 වෙනකම් නැවත ඔබට ප්‍රශ්න අහන්න අවස්ථාවක් ලැබෙනවා ධර්ම සාකච්ඡා කර. හවස 6ට නැවත හෙටත් ගිලම්පස, ඊට පස්සේ 7ට නැවත ධර්ම දේශනාවක්. ඒක 7:30 8:30 9 විතර වෙන්න පුළුවන්කම තියෙනවා. ඒක නිසා මේ සියලු දෙන මේ දින සියල්ලගෙම මේ වගේ ඔබට අවස්ථාව ලැබෙනවා. අර කාලීන ධම්ම සවණං කාලීන ධම්ම සාකච්ඡා දෙකම ලබා ගන්න ඒ අවස්ථාව දෙකම ලැබෙනවා. ඒක ඔබ ලබා ගන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. මේක තමයි කාලසටහන. මේ දින අපට අවසාන දවසේ අපි සමාලෝචන වැඩසටහනක් කරනවා. ඔබටත් ඒකට සහභාගී වෙන්නට පුළුවන්කම අවස්ථාව ලැබෙනවා. ඔබත් දින ගානක්. තව එකක් කියන්න තියෙනවා. මේ අලුතෙන්ම ආපු පින්වතුන්ට සමහර විටක මේ පළවෙනි දෙවෙනි තුන්වෙනි දවස් තුනේ සමහර විටක ඔබ භාවනා මධ්‍යස්ථානයකට ගිහිල්ලා, සම්මත භාවනා මධ්‍යස්ථානයකට ගිහිල්ලා පුරුද්දක් පුහුණුවක් තියෙනවා නම් ඊට වඩා වෙනස් තත්ත්වයක් මෙතන තියෙන්න පුළුවන්. ඔබ බලාපොරොත්තු උනේ දෙයක් මෙතන නැති වෙන්න පුළුවන්. ඒක නිසා එහෙම වුණා භාවනා වැඩසටහනකට උපාසකම්මලා දෙන්නේ තුන් දෙනෙක් ආවා. ඒගොල්ලෝ හිතුවා ආව දවසම දැන් අපිට දැන් අද කර්මස්ථානයක් දෙයි, දැන් දෙයි භාවනා කරන්න කර්මස්ථානයක්. දවසක් බැලුවා නෑ අපි ආවේ මේ භාවනා කරන්න, අපිට කර්මස්ථාන දෙන්න අපි යනවා කියලා ගියා. එහෙම එකක් නෙමෙයි මේ බුදුහාමුදුරුවන්ගේ භාවනාව. ඒක නිසා බණ භාවනා මිසක් භාවනා බණක් නෑ. මොකද්ද මේක තියෙන්නේ? බණ නැති භාවනාවෙන් වැඩක් නෑ. මොකද්ද බණ කියන්නේ? භව නසන, රාග භව, ද්වේෂ භව, මෝහ භව නසන බණ තමයි තියෙන්න ඕන. ඒක නොතන බණ නැති භාවනාවෙන් වැඩක් නෑ. අද සම්මත භාවනා මධ්‍යස්ථානවල තියෙන්නේ භාවනා බණ නැති. නමුත් බණ භාවනායි බුදුහාමුදුරන්ගේ ධර්මයේ තියෙන්නේ. ඒක නිසා මේක බණ භාවනා. භව නසන දේ තමයි ඉස්සෙල්ලා දැනගන්න ඕන ක්‍රමය. ඒ අනුවයි භාවිතයට ගන්න ඕන භාවනා කරන්න ඕන. ඒක නිසා සමහර විටක පළවෙනි දෙවෙනි තුන්වෙනි අවස්ථාවේ අර පළමුවෙන්ම ආව පින්වතුන්ට මේක ටිකක් නිනව්වක් නැති වෙන්න පුළුවන්, තේරුමක් නැති වෙන්න පුළුවන්. මොකද්ද මේ කරන්නේ, මොකද්ද මේ කියන්නේ? දැන් අද කරන සම්පත්ති පිළිබඳව කිව්වා. සමහර විට ඔකවත් හරියට තේරුම් ගන්න පුළුවන්. ඒ වුණත් හොඳට අහගන්න. තුන්වෙනි දවස ඉවර වෙනකොට ඔබට කර්මස්ථානයක් ඉබේම ලැබේ. ඒක ලබා දෙන්න අපි බලාපොරොත්තු. ඒක නිසා පොඩ්ඩක් ඉවසලා දවස් තුනක්වත් මේක හරියට අහන්න. අහලා තේරුම් ගන්න මේ බුද්ධ භාවනාව කියන්නේ ටිකක් වෙනස් එකක්. ඒක නිසා මේක අහලා ටිකක් ඉවසීමක් ඇතුව තේරුම් ගන්න උත්සාහ කළ යුතුයි. ඉතින් ඒක තමයි කියන්නේ තියෙන්නේ. ඊළඟට ඔබ සියලු දෙනාම බොහොම ඉවසීමෙන් බලන්න. තව අපි නොයෙකුත් ප්‍රශ්නවලට අදාළව නොයෙකුත් අවස්ථාවල මේ ධර්ම දේශනාවන් අපේ මේ දරුවෝ මෙතන ඉන්නවා, මේ ස්වේච්ඡාවෙන් වැඩ කරන අය. ඒ සියලු දෙනා නොයෙක් අවස්ථාවල ධර්ම දේශනා අර ඉස්සෙල්ලා තැටිගත කරලා තියෙනවා, ඔබට අහන්න යොමු කරයි. ඒවත් පුළුවන් තරමක් අහගන්න. ඒ වගේම අපේ කාර්ය මණ්ඩලයක් ඉන්නවා, ස්වේච්ඡා කාර්ය මණ්ඩලයක් 40ක් විතර ඉන්නවා. නොයෙකුත් වැඩ කරනවා. දැන් දවස් දෙක තුනක ඉඳන් මේවා සුද්ධ පවිත්‍ර කරනවා. ඔබ මේ දැන් මේ සියලු කොට්ට මෙට්ට අව්වේ දාලා හොඳට වේලලා පිරිසිදු කරලා ගෙවල් මොප් කරලා හෝදලා ටොයිලට් හෝදලා ඒ සියලු දේ කරලා තියෙනවා ඒ කාර්ය මණ්ඩලයේ. ඒ සියලු දෙනා ස්වේච්ඡාවෙන් අපි පඩි දීලා මේ කරන ඒවල් නෙමේ. ඒ අය භාවනා වැඩසටහන් වලට ආපු අය කැමැත්තෙන්ම ස්වේච්ඡාවෙන්ම ඔබ වෙනුවෙන් ඒ අය මහත් වෙහෙසක්
පරිශ්‍රමයක් දරලා කටයුතු කරලා තියෙනවා. තියයටත් ඔබ පින් අනුමෝදන් කරන්න, පින් පවරන්න, පින් දෙන්න ඕන. ඒ අය එහෙම. ඒ වගේම සමන් මහත්මයා ඇතුළු ඒ පින්වත් පිරිස, සමන් මහත්මයා මේ ගොඩනැගිලි හදලා මූලික වශයෙන් මේ තමන්ගේ ධනය මේ කැප කරලා මේ වගේ තැනක් හදලා ඔබ සියලු දෙනා වෙනුවෙන් මේ කටයුතු කරනවා. සමන් මහත්මයාත් මං හිතනවා අපි 27 වෙනිදා විතර සහභාගී වෙයි. ඒක නිසා ඔබ සියලු දෙනා මේවා කටයුතු කළ පුද්ගලයන්ටත්, ඒ නිර්මාණය කර පුද්ගලයන්ටත්, ඒ අයගෙන් පින් බලාපොරොත්තු වෙන සියලු දෙනාටත් පින් දීලා, පින් පවරලා, පින් අනුමෝදන් කළා ඔබ මඟපල් ලබන්න කටයුතු කළොත් ඔබට ණයෙන් මිදී නිදහස් වෙන්න පුළුවන්, සංසාර දුකෙන් මිදී නිදහස් වෙන්න පුළුවන්. ඒක නිසා සියලු දෙනාටම අපි වෙන කිසිම චේතනාවක් නැහැ, අපේ කිසිම ප්‍රතිලාභයක් ලබන චේතනාවක් නැහැ. අපිට ප්‍රසිද්ධියක් ඕන නැහැ, ප්‍රචාරයක් ඕන නැහැ, ප්‍රතිලාභයක් ඕන නැහැ, ප්‍රශංසාවක් ප්‍රණාමයක් අපිට අවශ්‍ය නැහැ. අපිට අවශ්‍ය එකම දේ ඔබ ඔබගේ මේ බැසුණු දහම් ඇස මේ ධම්මචක්කං උදපාදි වෙන්න. ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විද්‍යා උදපාදි, ආලෝක උදපාදි. ඒ නිසා ඔබගේ දහම් ඇස පාදන්නයි ඔබට සමුදය නිරෝධ කරන්න මග පාර පිළිවෙත කියා දෙන්නයි අපි මේ සියලු උත්සාහයන් දරන්නේ මේ කටයුතු කරන්න. ඒක නිසා ඔබ මේ මාර්ගයේ හරියට තේරුම් ගත්තොත් ඔබේ විමුක්තිය ඔබ සාක්ෂාත් කරගන්න ඔබට පුළුවන්. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. හොඳයි, ඔබ සියලු දෙනාටම යහපතක් වේවා, සිතක් වේවා, ශාන්තියක් වේවා, සානයක්. දැන් තව විනාඩි 15ක් විතර තියෙනවා. ඔබට පුළුවන්කම තියෙනවා මොනවා හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ප්‍රශ්නේ පිළිබඳව, ඔබේ ප්‍රශ්නේ පිළිබඳව අහන්න. මේ මයික් එකක් තියෙනවා. මේ දරුවා මේ පිලිපීන්ස් වල දරුවෙක්. ඒ වුණාට එයා හොඳට දන්නවා. පුළුවන්කම තියෙනවා ඔබට අහන්න. අවසරයි අරහතුන් වහන්ස, ආසවක්ඛය කිරීම කියන එක මට තව පැහැදිලි කරලා දෙන්න. මොනවාද ආසය? ආසය අනුසය ඥාන. අනුසය තමයි කය කරන්න ඕනේ. එතකොට ආසය කය වෙනවා. මොනවාද අනුසය? තුනක් තියෙනවා. කොටස් තුනකට බෙදුවා බුදුහාමුදුරුවෝ අනුසය. ආසය තුනකට. කාමාසය, භාසය, දීඨාසය, අවිද්‍යාසය කියලා හතරකට බෙදුවා. අනුසය තුනයි තියෙන්නේ. අනුසය තුනක් තියෙනවා. තණ්හානුසය, පටිඝානුසය, අවිද්‍යානුසය. මේ තණ්හානුසය, පටිඝානුසය, අවිද්‍යානුසය තමයි ඇතුළට ගන්නෙ අනුසය හැටියට. හැබැයි ඇතුළෙදි තව අනුසය හතරක් උපදිනවා. පිටින් ගන්නෙ තුනයි. තණ්හානුසය, පටිඝානුසය, අවිද්‍යානුසය විතරයි ගන්නෙ. ප්‍රිය දෙයට ඇලීමෙන් තණ්හානුසය, අප්‍රිය දෙයට ගැටීමෙන් පටිඝානුසය, ප්‍රියාප්‍රියාතර වැඩසේ මැනීමෙන් අවිද්‍යා අනුසය. මේ තුන ගත්තහම ඇතුළෙදි තව දිට්ඨි අනුසය, මාන අනුසය, අර තව කාමරාග භව අනුසය හැටියට තව හතරක් ඇතුළෙදි සකස් වෙනවා. මේ හතර සකස් වුණාම ආසය හැටියට තැන්පත් වෙනවා. ආසය කියන්නේ ගති. රාග ගතිය, ද්වේෂ ගතිය, මෝහ ගතිය. රාග භව, ද්වේෂ භව, මෝහ භව හිතක තියෙන්නේ අනුසය ගන්නා නිසායි. එතකොට අනුසය න අනුසය ටිකලොත්, අනුසය නොගත්තොත් ඇතුළට ආසය කය. ආසවක්කය ඥානය කියන්නේ ඒකයි. ආසවක්කය කරන දැනුම ඥානය ප්‍රඥාව තමා ආසවක්කය ඥානය. ඇටෙන්ඩි කරන්න ඕන දේ තමා අනුසය න අනුසයටි කිරීම. අනුසය න අනුසය නොගෙන ඇතුළට නොගෙන ඉවීම. මේ පිළිබඳව තව හුඟක් විග්‍රහයක් විස්තර ඉස්සරහට තියෙනවා කියනවා. ඒවා ප්‍රායෝගිකවම කරන්න ඕන ක්‍රමය කියා දෙනවා. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ ලැබේවා යි අදිෂ්ඨාන කරා. අර අරණවන් අවසරයි.
ඔබන්සේ අද අක්කන සූත්‍රය සම්බන්ධ දේවනිකාය සම්බන්ධතාව මගේ ගැටලු තියෙන්නේ. දැන් මේ ඔබන්සේ මීට කලින් දේශනා බොහෝ දේශනාවල් අහලා තියෙනවා. කොටස් තුනකට දේව බෙදලා තියෙනවා. මේ සම්මත දේව විදියට කොටස ඒක ඒක අංගුත්තර නිකායේ ටික නිපාතේ තියෙනවා. දේව කොටස් තුනක්. උප්පති දේව, සම්මත දේව, විසුද්ධි දේව. ඒ කොටස් තුනයි මේකයි දෙකක්. ඔව් මගේ ප්‍රශ්නේ තියෙනවා. දැන් උප්පත්ති දේ මේ සම්මත දේ සම්බන්ධව ඔබ වහන්සේ ගොඩක් දේශනා කරලා තිනා කලින් මේ දෙවියන් වහන්සේලාගේ සහ දේව අපේ සම්මත දේව කොටසක් ඉන්නවා. සෙවුලේ කොටස. නමුත් මෙතෙන්දි කිව්වේ දීර්ඝායුෂ දේවනිකාය. ඔව් පැහැදිලි. දෙවනි කොටස දෙන්නේ දැන් අතට විසුද්ධි දේව කියන්නේ අපේ ඉදිරියේ මේ විදිහට ජීවමාන වඩ විසුද්ධි දේව කියන්නේ අරහතුන් වහන්සේට විසුද්ධි දේව. මේ වෙලාවේ දැන් සම්මත දේව කියන්නේ කාටද? ඕකයි ප්‍රශ්නේ. අපේ සිව්හෙලේ ඉන්න එක සම්මත සිංහලේ විතරක් නෙමෙයි. ඉන්දියාවේ විතරක් නෙමෙයි ලෝකේ අල්ලා දෙවියෝ සම්මත දෙවියෝ. ඒක සම්මත කරගත්ත කොටස දෙවියන් වහ දෙවියෝ. ඔව් දැන් අපි ගම්මු අපේ රටේ කතරගම දෙවියෝ, විෂ්ණු දෙවියෝ, සමන් දෙවියෝ, මහසේන දෙවියෝ, හූනයන් දෙවියෝ, ගම්බාර දෙවියෝ, හතරවරන් දෙවියෝ මේ ඔක්කොම කවුද? සම්මත දෙවියෝ. දැන් ඔය කිරිඳු ඇල පැත්තේ, පූගොඩ පැත්තේ ඉන්නවා අද දෙවියෙක්. රංගවල දෙවියෝ. රංගවල දෙවියෝ. ඔය රංගවල දෙවියෝ සම්මත දෙවියෝ මිසක් අර උප්පත්ති දේව නෙමෙයි. තේරුණාද? දැන් ඔබ දේවාල හදන්නේ, පූජා වට්ටි දෙන්නේ, වැඳුම් පිදුම් කරන්නේ, ඔය ඔක්කොම කරන්නේ කාටද? සම්මත දේව. ඔබ දන්නේ නැහැ උප්පත්ති දේව කොටසක් ඉන්නවා කියලා. හැබැයි උප්පත්ති දේව කොටසට ඔබට නන් දාන්නත් බෑ, නන් දෙන්නත් බෑ, දේවාල හදන්නත් නැහැ, හදන්නත් බෑ මොකවත්. හැබැයි පින් දෙන්න, පින් දෙන්න පුළුවන්. පින් දෙන්න ඕනේ. මගේ ප්‍රශ්න ස්වාමීන් වහන්සේ මේ උප්පත්ති දේව සම්බන්ධ තමයි. දැන් එතකොට මේ අපි කුඩා කාලේ බුද්ධාගම පොතල අර මේ කියන්නේ එක්තරා දේව කෙනෙක් මේ එලියක් විහිදුවමින් බුදුහාමුදුරන්ගේ ප්‍රශ්නය. දැන් එදා ඒක තමයි, ඕක තමයි මෙතන මේ ප්‍රශ්නේ තේරුම් ගත්තේ. එදා මේ සිව් හෙලේ කොටස් හතරක් හිටියා. දේවහෙලේ, නාගහෙලේ, යක්ෂහෙලේ, කුම්භාණ්ඩහෙලේ. දේවහෙලේ කවුද? දැන් දේවයන් වහන්සලා, දේවීන් වහන්සලා කොහෙද හිටියේ? දේවයන් වහන්සලා, දේවීන් වහන්සලා හිටියේ සම්මත දේවහෙලේ. සමහරවිට මගේ ප්‍රශ්නේ ඇත්තටම මේ එතකොට මේ පොඩ්ඩක් ඉන්නකෝ. මේක හරියයි. දැන් අර අර ගිහිල්ලා අර මේ මේවා එක දාලා ඉන්නකෝ. එක පේස් එකක් විතරයි ගිහින් තියෙන්නේ. හරි හොඳයි. මොකද දැන් ප්‍රශ්නේ අහන්න සයනල්? දැන් මගේ ප්‍රශ්නේ මේ දැන් උප්පත්ති දේව කියන කොටසත් එක්ක බුදුහාමුදුරන්ගේ කිසිදු ඝනදෙනුවක්, ඒ කියන්නේ ධර්ම දේශනා කීයක් පැය දැන් ඔබ පින් දෙන්නේ කාටද? උප්පත්ති දේව පින් දෙන්නේ, පින් අනුමෝදන් කරන්නේ. ඒ කියන්නේ දේව ලෝකෙට වැඩම කරලා ඒ වගේ එහෙම එකක් නෑ. බුදුහාමුදුරුව සබ්බේ දේවා අනුමෝදන්ති කිව්වා. එතකොට මොකද අර සම්මත දේව, උප්පත්ති දේව දෙගොල්ලම අයිති. හැබැයි සම්මත දේව උප්පත්ති දේව වෙන්න පුළුවන්, නොවෙන්න පුළුවන්. දැන් අපි හිටමු දැන් මහාසේන කියලා බුදුහාමුදුරුවන්ගේ එක්ක ඉගෙන ගත්ත තක්ෂිලාවේ රජ කෙනෙක් හිටියා, දේව ගෝත්‍රික ලිච්ඡවි රජ කෙනෙක්. මේ මහාසේන රජුරුව තමා කිරිවේර හැදුවේ, මහාසේන දේවාලය හැදුවේ. මහාසේන රජතුමා මිය පරලොව ගියා. මිය පරලව ගියාට පස්සේ ඒ කිහිරිගාමේ, කජරගාමේ ඒ දෙවියන් ඒ මහසේන රජුරුව වෙනුවෙන් දේවාලයක් හදලා වැඳුම් පිදුම් කළා. දැන් අද කතරගම දේවාලය කියන්නේ ඒකට. එතකොට දැන් අපි ඒ මහසේන රජුරුව සමහර විටක උප්පත්ති දේව කොටසට අයිති වෙන්න පුළුවන්, සමහරට අයිති නොවෙන්නත් පුළුවන්. නමුත් අපි දැන් අද පින් දෙනවා. එතකොට අර උප්පත්ති දේව, සම්මත දේව දෙබොල්ලන්ටම පින් දෙනවා.
වරදක් නෑ. පින්දෙන එක වරදක් නෑ. හැබැයි ඔතන ඉල්ලන එක තමයි වරද. දැන් කතරගම යන්නේ මිනිස්සු මොකටද? නිවනත් ඉල්ලනවා. නිවනත් ඉල්ලන්නේ යන්නේ. පූජාවත් හිටියේ තියා නිවන ඉල්ලනවා. ඒක හරියන්නේ නෑ. නිවන කාගෙන්වත් ඉල්ලලා ලබා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. හැබැයි දෙවියන්ට මිනිස්සු හැටියට අපි සියලු දෙවියන්ට පින් දෙන්න සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධිය. පැහැදිලිද සර්? අනුත මාත දිගට ලැබෙව. අවසරයි අපේ ආරතුන් වහන්ස, මගේ ප්‍රශ්නේ මනෝකායට මනුමය කාය මනෝමය කායට සම්බන්ධවයි. මේ නින්දේදී අපි දකින සිහින නින්දේදී ඔව් සිහින දකින්නනේ අපි. ඔව් ඒ සිහින මේ මනෝමය කායේ තැන්පත් වෙලා තියෙන කර්මජ බීජ විකාශනය වීමත්ද ඒ තුළින් කෙලෙස් ප්‍රහිණ. ඒක මනෝමය කායේ හෝ කර්ජ කායේ හෝ චිත්ත සංතානයේ හෝ තැන්පත් වෙලා තියෙන යම් යම් දේවල් සිහින ඇටියට මතුවෙනවා. තේරුණාද? තමන් දැඩිව තදූබයන් පටිච්ච වුණොත් යමක් ඒක අර මනෝමය කාය හෝ චිත්ත සංතානය හෝ එක තැන්පත් වෙනවා ගතියක් හැටියට. ඒ ගතිය නින්දෙදි විඥාණය මතු කරලා පෙන්නවා. ඒක තමයි සිහින. එතකොට දැන් සිහින දකින්නේ මනෝමය කාය හෝ චිත්ත සංතානය හෝ තදූපයන් තදින්ම පවතින ගතියක් නිසායි. හැබැයි පෘථග්ජන පුද්ගලයෝ මේ සිහින දැක්කහම එකෝ එකට ඇලෙනවා, එකෝ එකට ගැටෙනවා, එකට එකමුලා වෙනවා. නමුත් ධර්මයේ දන්නා කෙනෙක් මේක සීනියක් බව දන්නවා. ඇලෙන්නෙත් නැහැ, ගැටෙන්නෙත් නැහැ, මුලා වෙන්නෙත් නැහැ, උපේක්ෂිතින් ඒකට පටිච්ච වෙන්නේ නැහැ. ඒක සීනියක් බව පමණක් සීපත් කළා. අනිත්‍ය දුක්ඛ විපරිණාම ධම්මන්තේ නිබ්බිදා වෙනවා. සායනාසේ තෙන්දි මේ අර මනෝමය කාය තැම්පත් වෙලා තියෙන මේ එකක් ගැටියක්. ඔව්. එතකොට මෙතන අර ඩිලීට් වීමක් නෙමෙයි දෙවෙන්නේ. මේ මොකද්ද? ආසය නෑ. ඒක ආසය, ඒක ආසය අනුසය ඉපදීමක් නෑ එතන. හැබැයි සිහිනය දැකීම නිසා අනුසය උපදින්නෙම නෑ. නමුත් සිහිනය දැක්කට පස්සේ පුද්ගලයාගේ ඒකට තියෙන ප්‍රතික්‍රියාව රියක්ෂන් එක නිසා, රියක්ෂන් එක නිසා පටිච්ච වුණත්, දැන් අපි හිටමු කෙනෙක් මොකක් හරි සිහිනයක් දැක්ක, ඔන්න මේ ස්විප් එකක් ඇදුනා කියලා මොකක් හරි එහෙම එකක් හිතමුකො. එතකොට මොකද මිනිහා කරන්නේ? දැන් ස්විප් ගන්න හෝ ගහලා නැතුව ඇදෙන්න බෑනේ. දැන් එතකොට මොකද වෙන්නේ? පටිච්ච වුණා. ඈ, එතකොට මොකද වෙන්නේ? හිතේ කිලුට වෙනවා. ඒ වගේ තමයි හොඳ දෙයටත් නරක දෙයටත් අපිටම තව සීනියක් දැක්ක බය වෙන. මේකට බය කියන්නේ වෙන මොකක් කරන්න මේ ද්වේෂයක්. එතකොට ද්වේෂයෙන් කටයුතු කළොත් මොකද වෙන්නේ? හිත කිලුට කරගත්තොත් අර අනුසය උපදිනවා. එතකොට හීනෙන් නිසා නෙමෙයි අනුසය උපදුනේ, හීනෙන් පස්සේ කරපු ප්‍රතික්‍රියාව නිසා, රියක්ෂන් එක නිසා. අර ඇතෙන්දි සිද්ධ වෙන්නේ මේ. ඔව්. තව එකක් ස්වාමීන් වහන්සේ එකක් මතක ලැබ බොහොම හොඳට. මේ හීන පේන්නේ අඩ නින්දෙදි. දැඩි නින්දෙදි කිසිම කෙනෙකුට කිසිම ආකාරයක හීන පේන්න බෑ. පේන්නේ නෑ. හීන පේන්නේ කොයි වෙලාවෙද? අඩ නින්දෙදි. අඩ නින්දෙදි ඒ පුද්ගලයා දැඩි නින්ද නෙමෙයි. දැඩි නින්දකදී කීයටවත්ම අර යටිහිට උඩිහිට දෙකම නිදා ගන්නා නිසා ඒ පුද්ගලයා තුළ කිසිසේත්ම හීන පේන්නත් බෑ, හීන දකින්නත් බෑ, හීනෙන් කටයුතු කරන්නෙත් නෑ. දැඩි නින්දෙදි, අඩ නින්දෙදි තමා සියලු හීන පේන්නේ. තවත් ප්‍රශ්නයක් තියෙනවා. මේ මේක පොඩ්ඩක් විසඳා ගත යුතු ගැටලුවක්. මොකද මේ දෙවිනවල මේ මාධ්‍යහරය යන මේ නාග ලෝකයක් ගැන, ඒකේ මේ ධාතුන් වඳින්න පුළුවන් කියලා. ඒ කාලේ තිබුණා නාග ලෝකයක්. නාග ගෝත්‍රිකයෝ හිටියානේ මේ රටේ. හිටියා යක්ෂ ගෝත්‍රිකයට, යක්ෂල දේව ගෝත්‍රිකයට, දේව ලෝකයක්, නාග ගෝත්‍රිකයෝ හිටියා නාග ලෝකයක්. එදා මේ සිව්හෙලය හෙල හතර, සිව්හෙලය කියන්නේ හෙල හතර, ඒගොල්ලන්ගේ රස්සාවල් අනුව රට ඒ ගෝත්‍රිකයෝ බෙදලා තිබුණා. දැන් නාග ගෝත්‍රිකයෝ කිව්වේ මේ වෙළඳාම් කරපු, නැව්වල වැඩ කරපු නාවිකයෝ හැටියට මූදු යාත්‍රා කරපු කොටස, වෙළඳාම් කරපු කොටස සිටුවරු නාග ගෝත්‍රිකයෝ. මේ මිහිටලේ ආරක්ෂා කරපු, යකඩ වැඩ කරපු
යක්ෂ ගෝත්‍රිකයෝ හිටියා, රාක්ෂ ගෝත්‍රිකයෝ හිටියා. ඒ වගේම ශිල්ප ශාස්ත්‍රය ඉගෙනගෙන ක්ෂත්‍රියයන් වශයෙන් රජකම් කළා. තව නොයෙකුත් ඒ වගේ දේවල් කරපු දේව ගෝත්‍රිකයෝ හිටියා. එනිසා මේ ගෝත්‍ර හතර ඒගොල්ලන්ගේ රැකියා අනුව තමයි මේ සිව්වැලේ ගෝත්‍ර හතර එදා බෙදලා තිබුණේ. අද එහෙම නැහැ. අදේ ගෝත්‍ර හැම ගෝත්‍රයකම මිනිස්සු වැඩ කරනවා. හැබැයි අපි දන්නවා ඔය මේ මෑතක් වෙනතුරුම ඒ ගෝත්‍රය එක එක වැඩ කරේ, එක එක රස්සාවල් කරේ. ඉතින් ඒවා නැති වෙලා ගියා. දැන් මේ නවීන ලෝකයේ ගෝත්‍ර, කුල ගෝත්‍ර ඒවා ඔක්කොම නැති වෙලා දැන් දැන් සියලු ගෝත්‍ර ඕනම ගෝත්‍රයක එක්කෙනෙකුට රජ වෙන්න පුළුවන් අද. එදා එහෙම බෑ. එදා කීයටවත් නාග ගෝත්‍රිකයෙකුට ඒ නාග ගෝත්‍රයට නායකකම දෙනවා මිස අර දේව ගෝත්‍රයට එන්න බෑ. රහතුන් වහන්සේ මේ ධාතු වන්දනා කරන කතාවක් යනවා මේ මේ පොළොව යට ඉඳලා. ඔව් ඉතින් අපේ දැන් ඔයිට වඩා විශ්වාසයක් නැද්ද අපේ දළදා හාමුදුරුව මහනුවර ඉන්න? ඈ හැබැයි දළදා හාමුදුරුව වැඳලා පුදලා විතරක් නිවන් දකින්න පුළුවන්ද? පුළුවන් නම් හරි. තමන්ගේ හිතේ තියෙන රාගය ද්වේෂය මෝහය අයින් කිරීමයි නිවන කියන්නේ. දළදා හාමුදුරුව වැඳීම පමණක්ම නෙමෙයි. බුදුහාමුදුරුව දේශනා කළා ජීවත්ව ඉන්නකොටම බුදුහාමුදුරුව මේ පාරිභෝගික උද්දේශික ශාරීරික ධාතුන් වහන්සේලා වඳින්න කියලා. බුදුහාමුදුරුවන්ගේ විතරක් නෙමෙයි, බුදුහාමුදුරුවන්ගේ පසේ බුදුහාමුදුරුවන්ගේ අරහත් බුද්ධ තත්වයට වගේම චක්‍රවර්ති රජ කෙනෙකුගේත් ඒ වගේ වඳින්න කිව්වා. නමුත් ඒකේ නිවන් දකින්න නෙමෙයි. නිවන් දකින්න ධාතුන් වහන්සේලා වැඳලා හරියන්නේ නැහැ. නිවන් දකින්න නම් තමන්ගේ හිතේ උපදින රාගය ද්වේෂය මෝහය කියන කෙලෙස් අයින් කළා, උදුරා දාලා නික්ලේශී තත්වයට පත් වෙන්න ඕන. ඒ නික්ලේශී තත්වයට පත් වෙන්න උපකාර කරගන්න පුළුවන් නම් අර ධාතුන් වහන්සේලා වඳින එකත් හරි. නමුත් අර අතන වඳින්නේ භක්තියකින් නම්, මුලාවකින් නම්, මෝඩ ගුඩ භක්තියකින් නම් ඒක වැඩක් නැහැ. ඒක නිසා මේකත් හොඳට තේරුම් ගන්න ඕන. දීර්ඝාෂ බුදුහාමුදුරුව පැහැදිලියකුව රාගක්කයෝ නිබ්බානන්, ද්වේෂක්කයෝ නිබ්බානන්, මෝහක්කයෝ නිබ්බානන් වෙන මොකක්ක කිව්ගෙන. අවසරයි ස්වාමීනී. අරියතුන් වහන්ස අරහත් ඵලය දක්වා මෝහය හෙවත් අවිද්‍යාව පවතින බව දන්නවා. රාගයත් ද්වේෂයත් අපට රළුවට දැනෙනවා. මේ ප්‍රියාප්‍රිය දෙක අතර මැනමැන ඉන්නවාය කියන කාරණය උදාහරණයකින් අපට විස්තර කර දෙන්න. ඔව්, ඔය මහත්තයා ඇහුවේ මේ මෝහය කියන්නේ මොකද්ද කියලා. මෝහය කියන්නේ ඇත්ත වශයෙන්ම මානය නිසා බිඳුණු දෙයක්. මෝහයයි මෝහය මුල් වෙන්නේ මානියට, මානිය නිසා මෝහයක් ඇති වෙනවා. මේ මානිය තමයි බුදුහාමුදුරුව මේ මෝහය හැටියට මාන 21ක් විග්‍රහ කළා. මේ මානියේ ප්‍රතිඵලය තමයි මානයෙන් කටයුතු කරන පුද්ගලයා මෝහය. සෙය්‍යමාන තුනයි, සදිසමාන තුනයි, උච්චමාන, හීනමාන, අතිමාන, මේ වගේ මාන 21ක් බුදුහාමුදුරුවන්ගේ දේශනාවේ තියෙනවා. මේ මාන 21ෙම ප්‍රතිඵලය මෝහය. පුද්ගලයෙක් තුළ මෝහය ක්‍රියාත්මක වෙනවා නම් ඒ පුද්ගලයා මනිනවා. මේ මනින්නේ පුද්ගලයා තමන් හදාගත්ත මිම්මක්, කෝදුවක්, මානයක් දාලා. මේ කෝදුව මිම්ම ප්‍රිය අප්‍රිය, හොඳ නරක, සුව අසුව, යහපත් අයහපත්, මේ වගේ මේ දෙපැත්තක් තියෙනවා. මේකම තමයි මේ මොහොතේම. දැන් අපි ගම්මු එකම දෙයක්. අපි ගම්මු ධූරියෙන්. දැන් මේ ධූරියෙන් අමෘතය වගේ ප්‍රියයි මනාපයි එක්කෙනෙකුට. ඒ ධූරියෙන්ම වමන යන තරම් අප්‍රියයි, අමිහිරියි, අමනාපයි තව කෙනෙකුට. එතකොට ධූරියන් ගෙඩියට වරද තියෙන්නේ, පුද්ගලයෝ දෙන්නගෙද වරද තියෙන්නේ. හැබැයි අර පුද්ගලයාට ඕක හිතන්න බෑ. අර පුද්ගලයා හිතන්නෙම මේ ධූරියන් ගෙඩිය තමයි මේ වමන යන ගතිය තියෙන්නේ. මේ වමන ගතිය තියෙන්නේ කොහෙද? ධූරියන් ගෙඩිය. ධූරියන් ගෙඩිය නෙමෙයි ඕක තියෙන්නේ. මේක හිතන්න බෑ. ඒක නිසා අර පුද්ගලයා තමන් ගාව තියෙන වරද තමන් නොදන්නා බව, නොදන්නා කම නිසායි. මේක වරදක් බව නොදන්නා නිසා ඒ පුද්ගලයා ධූරයන් ගෙඩියත් එක්ක තරහ වෙනවා. ධූරයන් ගෙඩිය පොළ ගන්නවා, වීසි කරන්න ඕනේ කියනවා.
තව නොයෙක් දේශයෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් කටයුතු කරන අර දූරයෙන් ගන්න අයත් කන එක්කත් කන අයත් එක්ක මේ වගේ දේවල් තමයි මේ සිද්ධ වෙන්නේ. ඉතින් ඒක නිසා මේ මෝහය කියන්නේ ඕකයි. දැන් ඒ වගේම තව මේකට වඩා ටිකක් සියුම් විදියට මෝහය එනවා. අපි හිතමු තව මං උදාහරණයක් දෙකක් අරගෙන මේක විනාඩියක් දෙකක් අරගත්තත් උදාහරණයක් දෙකක් අරගෙන කියන්න ඕනේ මේ මෝහය. අපි හිතමු ඔබගේ ගෙයක් තියෙනවා ගීයේ කැටියට. ගෙදර ගේට්ටුවක් හදලා තියෙනවා. ඔබගේ පාරේ තව ගෙවල් තියෙනවා. දැන් ඔන්න අර අලුතෙන් ගෙයක් හදනවා මේක අර වහලානේ හදන්නේ කවර් කරලා පේන්නේ නැහැ අනික් මිනිසුන්ට. ඒ පුද්ගලයාත් ගෙයක් හදලා දැන් ඒ පුද්ගලයාත් ඉස්සරහ වැටක් ගහලා හොඳ ගේට්ටුවක් හැදුවා. දැන් එක දවසක් මේ ගේට්ටුව ගේ විවෘත කරපු දවසේ අර වැට ගලවලා අයින් කළා. ඔන්න දැන් හොඳ ගේට්ටුවක් හදලා තියෙනවා. දැන් ඔබ මේ පාරේ යනකොට එකපාරට දැක්ක මේ අලුත් ගේ හදලා අලුතෙන් හොඳ ගේට්ටුවක් හදලා. ඔය ගේට්ටුව දැක්ක ගමන්ම ඔබගේ පාරමයි එකම පේලිය ගෙවල් වල දැන් ඔබගේ ගෙට ගෙවල් හතරක් පහක් එහා වෙන්න පුළුවන්. දැන් ඔබ ඔය අලුතෙන් හදපු ගේට්ටුව දැකපු ගමන්ම ඔබ මනිනවා කාය ගේට්ටුවද තමන්ගේ ගේට්ටුවයි මේ අලුත් ගේට්ටුවයි. දැන් දැක්ක ගමන්ම අර ගේට්ටුව මැන්න ගමන්ම දැන් තමන්ගේ ගේට්ටුව ගැන මොකක්ද ආවේ? ද්වේෂයක් ආවා. අර ගේට්ටුව ගැන රාගයක් ආවා. ඔන්න මෝහය. ඔක තමයි මෝහය කියන්නේ. එතකොට අර අලුතෙන් හැදුව ගේට්ටුව දැන් මිනිස්සු බලනවා මේ එකම පාර යන්නේ අපේ ගේට්ටුව මෙහෙම බොහොම බාලයි නිකන් දිරාපත් වෙලා මෙහෙම මේ ගේට්ටුව වහාම දැන් ගෙදර ගිහිල්ලා අභිවදති අර මේ ගෙදරත් එක්ක කතා කරනවා මේ ගේට්ටුව හදන්න ඕන මේ අපේ පාරේ තියෙන අර හොඳ ගේට්ටුවක් හදලා මේ ගේට්ටුව දැක්කාම අපිට අර නිකන් අපහසුවක් අමාරුවක් පහත් බවක් මානයක් අර තුච්ච මානයක් අවමානයක් වගේ තියෙනවා කියලා. දැන් අර පුද්ගලයාගේ තියෙනවා මේ මානය නිසා අර අනුන්ගේ ගේට්ටුව පිළිබඳව රාගයකුත් තමන්ගේ ගේට්ටුව පිළිබඳව ද්වේෂයකුත්. මේ ද්වේෂය මතුවෙනවා. එතකොට රාගයේ ද්වේෂයේ මොහේ තුනම මතු වුණා අර ගේට්ටුව දැක්කහම. හැබැයි ද්වේෂය තමන්ගේ ගේට්ටුව කෙරෙහි දැන් ගේට්ටුව කඩලා කොයි වෙලාවෙද අලුතෙන් හදන්නේ කියලා කල්පනා කරනවා ගෙදර කතා වෙනවා ඔක්කොම කියා කරනවා. ණයක් අරගෙන හරි ගේට්ටුව හදනවා. මේක තමයි මෝහය කිව්වේ වෙන මොකක්වත් නෙමෙයි. ඒක අර අනුන්ගේ ගේට්ටුව දැක්කහම මේ සංසන්දනය කරනවා. සං තව සං එක්කලා තමන්ගේ සං අර ගේට්ටු කාර්යයේ සං එක්කලා සංසන්දනය කරනවා. ඒක තමයි මේ සං තේරුම් ගත්තොත් මේ සංසන්දනය තේරුම් ගත්ත හැකි. ඒක තමයි මෝහය. මේක තමයි සියලු දේවල් වලට අර ද්වේෂයක් ඇති වෙනවා තමන්ගේ ගේට්ටුව කඩනවා. ඒක එක පැත්තක්. තව පැත්තක් තියෙනවා රාගය බලවත් වෙන පැත්තකුත් තියෙනවා. අපි හිතමු ඔබ මොකක් හරි පාටියකට ගියා කියමුකෝ උපන්දින සාදයකට මොකට හරි ඔබට කේක් කෑල්ලක් කන්න දුන්නා. දැන් කේක් එකක් කපලා කේක් කෑල්ලක් කන්න දුන්නා. ඔබ මේ කේක් කෑල්ල කටක් කනවා. කටක් කෑපු ගමන්ම ඔබ කරන්නේ ඔබ මේ ජීවිත කාලය තුළ අතීතයේ කාපු සියලු කේක් එක්කලා මේ කේක් කෑල්ල සංසන්දනය කරනවා. මනිනවා. මේ කේක් කෑල්ල රසනම් අර අනික් කේක් කෑලි වලට වඩා මීට පෙර කෑපු මේ කේක් කෑල්ලට ඇලෙනවා. මීට පෙර කෑපු කේක් කෑලි වලට ද්වේෂයක් ඇති වෙනවා. එතකොට මෙතෙන්දී එන්නේ රාගය. එතකොට මේ කේක් කෑල්ල හොඳ නම් ඔබ තුළ දැන් ඊගාවට හිතනවා අපේ පාටියක් තියෙනකොටත් අපේ උපන්දින සාදයකට අපේ ළමයින්ටත් දෙන්න ඕන. ඊට පස්සේ අහනවා කොහෙන්ද මේ කේක් කෑල්ල ගත්තේ? මොකද්ද ජාතිය? කොයි කඩෙන්ද ගත්තේ? මොනවද දාලාද හැදුවේ? මේ වගේ සංචේතන අපවත්තල අර මේ කේක් එක පිළිබඳව ඇලීමක් ඇති වෙනවා. අනික් තමන් කාපු කේක් පිළිබඳව ද්වේෂයක් දෙවෙනි වේශය. මෙතෙන්දිත් රාගය ද්වේෂය මෝහය තුනම උපදිනවා. රාගය බලවත් වෙනවා මේ කේක් කෑල්ල පිළිබඳව. මේ බොහොම සියුම් දේලා සියුම් තැන්. ඒ වගේම තමයි ඇඳුමක් වුණා. ඒ වගේම තමයි සියලු දේ. ඔබ ඇහැට කන්නට නාසයට දිවට කයට මනට අරමුණු වන සියලු ආරම්මන කෙරෙහි ඔබ තුළ ඕවාගේ වෙනවා
ඒවා පිළිබඳ ඔබ සංචේතනා පැවැත්තුව සම්පස්ස වුණොත් සංකාරකලොත් සමුදය බිහි වෙනවා. එකයි තේරුම් ගන්න. ඒ කියන්නේ මෝහයත් එක්ක ලෝභ දේශ දෙක නිතරම දෙක මෝහේ නැතුව ලෝභ දේශ උපදින්නේ නැහැ. ලෝභ දේශ විපදුන ගමන්ම මොකද්ද වෙන්නේ? මෝහය මෝහවෙනිම නැවත අලුතෙන් මෝහ වෙනවා. ඒක නිසා මේක හරියට කරත්ත රෝදක ගරාදි තුන වගේ වැඩක්. මෝහය තියෙන තාක්කල් රාගයේ ද්වේෂයේ තියෙන රාගයේ ද්වේෂයේ උපදින තාක්කල් මෝහය අලුතෙන් මෝහ වෙනවා, නිර්මාණය වෙනවා. මේ තුන තමයි මේ තුනම සියලු අසුතත් පුතක් ජන පුද්ගලයන් තුළ හැම මොහොතකම ක්‍රියාත්මක වෙනවා. තව හුඟක් දේවල් මේකට විස්තර කරන්න විග්‍රහ කරන්න වෙනවා. දැන් වෙලාව ඉවර නිසා අපි පස්සේ වෙලාවක මේ ගැන කතා කරනවා. තව හුඟක් මේ ගැන කතා කරන්න තියෙනවා. මොකද මේවා මේ සියලු දේට ඔය රාගයේ ද්වේෂයේ මෝහයේ උපදින්නේ නැහැ. මේ සිත් තුනක් තියෙනවා. ව්‍යාකට සිත්, සංකාර සිත්, ක්‍රියා සිත්. ඒක නිසා සංකාර සිතක විතරයි ඔය රාගයේ ද්වේෂයේ මෝහය උපදින්නේ, ක්‍රියාත්මක වෙන්නේ, කිතකිලුක වෙන්නේ සියලු දේ අව්‍යාකට සිත්වල එහෙම වෙන්නේ නැහැ. ක්‍රියා සිත්වලින් එන්නේ පිරිසිදුයි. ඉතින් මේ පිළිබඳවත් ඉදිරියේදී කොයි වෙලාවක විග්‍රහයක් විස්තරයක් හැටියට මේ ඔබ සියලු දෙනාගේ සිත්වල මේ ඔබ හැම වෙලාවෙම ඔබේ ඇහැට ඔය අව්‍යාකට සිත් වෙන්න පුළුවන්, ක්‍රියා සිත් වෙන්න පුළුවන්, සංකාර සිත් වෙන්න පුළුවන්. සංකාර සිත් විතරයි ඔබට ඔබේ නිවන වහන අනුසය උපදින ඔබ අපායට හෝ දුගතියට හෝ කිලුට බවට පත් කරන සිත් තියෙන්නේ සංකාර සිත්. ඒකයි බුදුහාමුදුරුවෝ සබ්බේ සංකාරා අනිච්ඡාති සබ්බේ සංකාරා දුක්ඛාති. බුදුහාමුදුරුවෝ කොහොයක් කිව්වේ නැහැ අව්‍යාගත සිත්තෝ ක්‍රියා සිත්තෝ සබ්බේ ඒවා දුක උපදවන සිත් නෙමේ, ඒවා නිවනට උපකාර වෙනවා. ක්‍රියා සිත් අව්‍යාගත සිත් ඔබේ හිත කිලුට වෙන්නෙත් නැහැ, පිරිසිදු කරන්නෙත් නැහැ, එවන් නිවනට බාධාවකුත් නැහැ, උපකාරයකුත් නැහැ. ඒ නිසා සංකාර සිත් පිළිබඳව විතරයි ඔබ තේරුම් ගත යුත්තේ. ඔබට සංකාර සිතක් එනවනම් සතියකට එකක් ඒක හොඳටම ඇති විඥානයේට ආහාර, සංචේතන ආහාර, සම්පස් ආහාර, සියලු ආහාර ලැබෙනවා, පැවැත්මට උපකාර වෙනවා. අව්‍යාගත සිත් වලින් හෝ එහෙම වෙන්නේ නැහැ. ක්‍රියා සිත් වලින් වෙන්නේ ඔබේ සිත පිරිසිදු වීම. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා, අලෝභ ආදී සමූහ ක්‍රියා සිත්, රාග දේ සමූහ සංකාර සිත්, අව්‍යාගත සිත් තව තියෙනවා. ඇහැට චක්කාරම්මන, සෝතාරම්මන, ගානාරම්මන, සද්ධාරම්මන, ගන්ධාරම්මන, ජීවාරම්මන, කායාරම්මන, මනාරම්මන හයම තියෙනවා. ඒවා අව්‍යාගතයි. ඒවා ඔබේ හිත කිලුටු කරන ඒවා නෙමේ, පිරිසිදු කරන ඒවත් නෙමේ. ඒවට බය වෙන්න දැන් නැහැ. ඒවා තමයි 90%ක් 95% ඔබට දවසකට උපදීන. ඒ පිළිබඳව තව ඉදිරියට අපි විග්‍රහ. හොඳයි, එහෙනම් සුවපත් වේවා, දීර්ඝායු වේවා. එතකොට අද මේ සිව්වනක් පිරිසටම හවස ගිලම්පස දානය පළමුවෙන්ම බොරලැස්ගමුවේ සිට පැමිණි සෙන්රත් දේවේන්ද්‍ර මහතා, තමරා දේවේන්ද්‍ර මහත්මිය ඇතුළු ඒ දූ දරුවන් පිරිස විසින් ඒ මිය පරලොව ගිය සියලු ඥාතීන් සිහිපත් කළා. සියලු ඥාතීන්ට කැපකොට පින් අනුමෝදන් කරන්න ඔබ සියලු දෙනාට ඒ ගිලම්පස දීලා ඔබගේ ඒ පින් අනුමෝදාවෙන් ඒ අයගේ ඒ අයටත් ඒ අය නමින් මිය පරලෝකීය සියලු ඥාතීන්ටත් පින් දීලා පින් පවරන්නට හොඳ අවස්ථාවක් ලබා ගන්න. ඒ වගේම පාදුකේ සිට පැමිණි WD මහතන්තිල මහතා, චන්ද්‍රා මල්ලිකා මහත්මිය ඇතුළු ඒ පවුලේ සියලු දෙනා විසිනුත් ඒ මිය පරලෝකීය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්නට පින් පවරන්නට පින් දෙන්නට ඔබ සිවණක් පිරිස විශේෂයි මේ දානමය පින්කම් කරනවා. ඒ වගේම කඩවතට පැමිණි දර්ශන හපන්ගේ මහතා ඇතුළු ඒ පවුලේ සියලු දෙනා විසින් මියගිය HG කුසුම අයිරාංගනී මව ඇතුළු සංසාරගතව මිය පරලෝකීය සියලු ඥාතීන් සිහිපත් කළා පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා ඔබට අයිතියක් තියෙනවා ඒ ගිලම්පස දානය භුක්ති විඳින්න. ඒ වගේම ඔබ ණය නොවි ප්‍රත්‍යවේක්ෂා ඥාණයෙන් පටිසංකායෝන් සෝමනසිකාරයෙන් ඒ දානය දුන්න පින්වතුන්ටත් ඒ පින්වතුන්ගෙන් පින් බලාපොරොත්තු වන සියලු පරදත්ත උපජීවීන්ට ඥාතීන්ටත් කැපකොට පින් අනුමෝදන් කළ පින් පවරලා ණයෙන් විදී නිදහස්ව
ඒ ගිලම්පත් දාණය ඔබට භුක්ති විඳින්න අයිතියක් ලැබෙනවා ලබා ගන්න පුළුවන්. ඒ සඳහා ඔබ සියලු දෙනා පටිසංගාය උණුසුම මන්ත්‍රකාරයෙන් කටයුතු කරන්න. ඊළඟට පැයක් තියෙනවා මේ ගිලම්පත් දාණය සඳහා සමය 10:50ට විතර ඩොක්ටර් තරසි අතුකෝරළ මෙනිමිය අද පැමිණලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි ආරාධනයක් කරනවා ඩොක්ටර් තරසි අතුකෝරළට 6:50ට පමණ ඔබ අමතා මූලික කරුණු කීපයක් මේ ආරම්භයේදීම දේශනා කරන්නට කියා දෙන්නට හොඳ යථාභූත ඥාන දර්ශනයක් තියෙන ඒ ඩොක්ටර් තරසි අතුකෝරළට අපි ආරාධනයක් කරනවා. ඒ ධර්ම දේශනාවටත් ඔබ සවන් දෙන්න ඔබට බොහෝ දේවල් තව දැනගන්න පුළුවන් වෙයි, අහගන්න පුළුවන් වෙයි. හොඳයි, එහෙනම් කවුරුත් සාදුකාරයන්. මේ ගාතාවන් කියලා පින් අනුමෝදන් කරන්න, පින් පවරන්න පින්දේ. එත්තාවතාචාම් සම්බදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ දේවානුමෝදන් සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචාම් සම්බදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ භූතා මුදන්තු සබ්බ සම්පත්ති සිද්ධිය. එත්තාවතාචාම් සම්බදම් පුඤ්ඤ සම්පද සබ්බේ රත්තා මුදන්තු සබ්බ සම්පත්ති සිද්ධිය. ඉදම් මේ ඥාතීනං තු සුඛිතා උන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං තු සුඛිතා උන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං තු සුඛිතා උන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤකම් මාමේ බාල සමාගමු සතන් සමාගමු තු යාව නිපාන පත්‍යා. හොඳයි, ඔබ සියලු දෙනාටම යහපතක් වේවා, සිතක් වේවා, ශාන්තියක් වේවා. ධම්මානුධම්ම ප්‍රතිපදාවේ හැසිරෙන්නටම මේ සියලු ධර්ම කරුණු කාරණා ඔබ සැමටම උපනිශ්‍රේ වේවා, උපකාර වේවා, හේතු ආසනා වේවා.